සෞඛ්‍ය හේතු මත කියලා 50 දෙනෙක් ගෙනාවට 100කින් කරපු වැඩම 50 දෙනාගෙන් ගත්තා. පැමිණෙන සේවය කියන සියලු දෙනාම සඳහා සම්පූර්ණ වැටුප ගෙවිය යුතුයි. අදට කොවිඩ් කාලයේ වැටුප සම්බන්ධයෙන් නීතිමය වශයෙන් හිඩසක් පවතිනවා. පාලකයෝ නොදන්නවා වගේ ඉන්නවා ලබා දිය යුතු නීතිමය අයිතිවාසිකම් ලබා දීම. නිවාඩු කියන එක ඒ වරප්‍රසාදයේ පෞද්ගලික අංශයේ සේවකයන්ටත් තිබෙනවා. කම්කරු කොමසාරිස්තුමා කියාපු ආකාරයටම නෙවෙයි නිවාඩු ලැබෙන්නේ. පුද්ගලික අංශයේ විධායක නිලධාරීන්ට ප්‍රතිකාලයි තියෙනවා. නීතිය එහෙම දෙයක් නෑ. ස්ත්‍රීන් රාත්‍රී කාලයේ සේවය යොදවා ගන්නවා නම් වෙනමම අපෙන් අවසරයක් ලබා ගත යුතුයි. හාපෝ අපිට දැන් සුවාන දෙකක් වැඩ නෑ. ඒක නිසා පඩි ගෙවන්න. මූලික වැටුපක් අඩු කරන්න කිසිම සේවා යෝජකයෙකුට අයිතියක් නැහැ. සේවකයා විසින් උපයාගත් දීමනා නම් එම දීමනා සඳහා සේවක අර්ශාධකාර මුදලට දායක මුදල් බැර කරන්න ඕනේ. අතීතයෙන් ඉගෙන ගනිමු. වර්තමානය සැලසුම් කරමු. අනාගතය හැඩගස්වමු. අයිබෝවන්. ශ්‍රමය පමණක් තමන්ගේ එකම සම්පත කරගත්ත පිරිසට තමන්ගේ ජීවිකාව වෙනුවෙන් අලෙවි කරන්න තියෙන්නේ ශ්‍රමය විතරයි. ඔවුන්ට තියෙන එකම දේ ශ්‍රමය. එතකොට තමන්ගේ ශ්‍රමය තමන්ගේ ජීවිකාව බවට පත් කරගත්ත කෙනෙක් වෙනුවෙන් අනිත් රැකියාවල් වෙනත් රැකියාවල් කරන පුද්ගලයන්ට වගේම අයිතිවාසිකම් තියෙනවා. ඔවුන්ටත් හිමිකම් තියෙනවා. හැබැයි මේ අයිතිවාසිකම් මේ හිමිකම් කාලයකට ඉහත බොහොම ඈත අතීතයේ යුරෝපයේදී ඔවුන්ට අහිමි වෙනවා. ඒ වෙනුවෙන් ඔවුන් දීර්ඝකාලීනව සටන් කරනවා, අරගලවල නියැලෙනවා. මේ අරගලවල ප්‍රතිඵලයක් විදිහට තමයි කම්කරු අයිතිවාසිකම් වෙනුවෙන්ම කම්කරු නීතිය නිර්මාණය වෙන්නේ. කාල් මාක්ස් වගේ විවිධ චරිත මේ කාර්මික විප්ලවයට අදාළ සටනේදී වැඩ කරන පිරිස වෙනුවෙන් නැත්නම් ශ්‍රමය අලෙවි කරන පිරිස වෙනුවෙන් ඔවුන්ට සහාය දක්වනවා. අද වෙද්දී ලෝකයේ හැම රටකම තමන්ගේ ශ්‍රමය අලෙවි කරන කාන්තා පුරුෂ ශ්‍රමිකයන් වෙනුවෙන් කම්කරු නීතිය ක්‍රියාත්මක වෙනවා. මේ නීතිය තුලින් කම්කරුවාට පුළුවන් තමන්ගේ ශ්‍රමය වෙනුවෙන් ලබා දෙන සේවය වෙනුවෙන් තමන්ට හිමි අයිතිවාසිකම් වැටුප් දීමනා මේ වගේ දේවල් ලබා ගන්න. අද වෙද්දී අපේ රටෙත් කම්කරු නීතිය ක්‍රියාත්මක වෙනවා. අපේ රටෙත් වැඩ කරන පිරිස වෙනුවෙන් ඔවුන්ට හිමි අයිතිවාසිකම් ලබා දීම සිද්ධ වෙනවා. හැබැයි අපිට සමහර අවස්ථාවල මේ ජනමාධ්‍යයන්ගෙන් සමාජ මාධ්‍ය ජාලාවල කම්කරු අයිතිවාසිකම් කඩවුණු අවස්ථා ගැනත් අහන්න දකින්න තියෙනවා. ඒ වගේම සමහර අවස්ථාවලදී අපි වැඩ කරන පිරිස විදිහට අපිට තියෙන අයිතිවාසිකම්, කම්කරු නීතිය, අපේ හිමිකම්, නීති රෙගුලාසි, අනපනත්, කෙටුම්පත් මේ වගේ දේවල් හරියට දන්නේ නැතිකම නිසාම සමහර වෙලාවට සේවයාගේ අසාධාරණයට ලක්වන අවස්ථාත් තියෙනවා. ඒ නිසා අපි සූදානම් වෙනවා අද කම්කරු නීති අයිතිවාසිකම් අනපනත් කෙටුම්පත් මේ දේවල් අපි කොහොමද ලබා ගන්න කියන කාරණාව පිළිබඳව කතා කරන්න. අද කාලත්‍රී කතාබහ තුළින් අපි කතා කරන්න තෝරගත්ත මාතෘකාව කම්කරු නීතිය සහ අයිතිවාසිකම්. මේ ගැන කතා කරන්න සුදුසුම විද්වත් මණ්ඩලයකට අපි ආරාධනා කරා. විද්වත් මණ්ඩලය ඇවිදින්න ඉන්නවා. එහෙමනම් සාකච්ඡාව ආරම්භ කරන්න කලින් අපි හඳුනගමු අද වැඩසටහන වෙනුවෙන් සම්බන්ධ වෙන විද්වත් මණ්ඩලය. අද අපිත් එක්ක එකතුලා ඉන්නවා කම්කරු කොමසාරිස් ජෙනරාල් නීතිඥ ප්‍රභාත් චන්ද්‍රකීර්ති මහතා. ඒත් සමගින් අද වැඩසටහනට අපි ආරාධනා කරා ශ්‍රී ලංකා වෙළඳ කාර්මික පොදු කම්කරු සංගමේ ප්‍රධාන ලේකම් සිල්වෙස්ටර් ජයකොඩි මහතාට. ඒත් එක්කම අද වැඩසටහන සඳහා සහභාගී වෙනවා ජ්‍යෙෂ්ඨ නීතිඥ ඉස්සුරු ලක්පුර මහතා. තිදෙනාටම අයිබෝවන්. කම්කරුව නියෝජනය කරමින් රාජ්‍ය යාන්ත්‍රණය නියෝජනය කම්කරු කොමසාරිස්තුමා ඉන්නවා. බලපෑම් කණ්ඩායම් ඉන්නවා. ඒ වගේම නීතිය නියෝජනය කරමින් නීතිඥතුමා ඉන්නවා. එහෙමනම් අපි කතා කරමු කම්කරු නීතිය සහ අයිතිවාසිකම් පිළිබඳව. මුලින්ම මම කැමති කොමසාරිස්තුමා ගාවට යන්න. ලංකාවේ වැඩ කරන පිරිස ඔවුන්ගේ හිමිකම් අයිතිවාසිකම් අපි කතා කරමු ඒ ගැන. ඔව් විශේෂයෙන්ම කම්කරු දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකාවේ වැඩ කරන අර්ධරාජ්‍ය අංශයේ සහ පෞද්ගලික අංශයේ සේවක සේවිකාවන්ගේ හිමිකම් ආරක්ෂා කර දීමටත්
ඒ වගේම සමාජ ආරක්ෂණය වර්ධනය කිරීමටත් පවතින ප්‍රධානතම ආයතන. කම්කරු දෙපාර්තමේන්තුවට මේ වන විට වයස අවුරුදු 98ක් පමණ වෙනවා. 1923 දී තමයි කම්කරු දෙපාර්තමේන්තුව ආරම්භ වුණේ. විශේෂයෙන්ම වතු කම්කරුවන්ගේ සුබ සාධනය සඳහා 1923 අංක 1 දරන ආගාමික ආඥා පනතක් පනවනවා. මේ ආගාමික ආඥා පනත යටතේ පාලකවරයෙක් පත් කරනවා. ඒ පත් කිරීම තමයි කම්කරු දෙපාර්තමේන්තුවේ ආරම්භ වශයෙන් සනිටුහන් වෙන්නේ. එදින සිට මේ දක්වා කම්කරු දෙපාර්තමේන්තුව විහිදිලා පැතිරිලා අපේ රටේ වැඩ කරන ජනතාවගේ සමාජ ආරක්ෂණය සුබ සාධනය වෙනුවෙන් කටයුතු කරනවා. මෙහිදී විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ කම්කරු දෙපාර්තමේන්තුව යටතේ දිස්ත්‍රික් කාර්යාල 40ක් තිබෙනවා. ඒ වගේම කලාප කාර්යාල 40ක් තිබෙනවා. උපකම්කරු කාර්යාල 17ක් තිබෙනවා. ඒ වගේම දිස්ත්‍රික් ඉංජිනේරු කර්මාන්ත පරීක්ෂණ කාර්යාල 10ක් තිබෙනවා. මේ වගේ පුළුල් ආකාරයට දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා පුරාම සිටින වැඩ කරන ජනතාවගේ ඒ අයිතීන් වෙනුවෙන් කටයුතු කිරීම සඳහා තමයි පිහිටවලා තිබෙන්නේ. මෙහිදී අපි රටෙහි වැඩ කරන සේවක සේවිකාවන්ගේ අයිතීන් සුරක්ෂිත කරනා වගේම රටෙහි කාර්මික සාමය ආරක්ෂා කිරීමටත් මැදිහත් වෙන කම්කරු දෙපාර්තමේන්තුව. මොකද රටේ කාර්මික සාමය අපි ආරක්ෂා කරේ නැතිනම් ඒක රටේ සංවර්ධනයට අතිවිශාල ලෙස බලපෑමක් ඇති කරනවා. ඒ නිසා අපිට කාර්මික සාමය ආරක්ෂා කරද්දී වැඩ කරන සේවක සේවිකාවන් වගේම අපිට සේවා යෝජකයනුත් අතිශයින් වැදගත් වෙනවා. ඒ නිසා මේ දෙපාර්ශවයේ අතර ඇතිවන ආරවුල් සමතයකට පත් කරලා ඕන් අතර ආරවුල් ඇති නොවීමට අදාළ කටයුතු කිරීමෙන් තමයි මේ කාර්මික සාමය ආරක්ෂා කිරීමට කම්කරු දෙපාර්තමේන්තුව කටයුතු කරන්නේ. එහිදී විශේෂයෙන්ම කම්කරු දෙපාර්තමේන්තුව මූලික වශයෙන්ම පනත් 14ක් ඍජුවම ක්‍රියාත්මක කරනවා. ඊට අමතරව තවත් අනපනත් රාශියක් එකතු කරගෙන ඒ අනපනත් සියල්ල සමග තමයි අපේ රටේ වැඩ කරන සේවක සේවිකාවන්ගේ අයිතීන් උදෙසා කටයුතු කරන්නේ ක්‍රියාත්මක වෙන්නේ. හොඳයි. නීතිඥතුමා ලංකාවේ වැඩ කරන පිරිස නැත්තම් කම්කරුවන් වෙනුවෙන් ක්‍රියාත්මක වන නීතිය. මම කැමති මේ නීතිය ගැන දැනගන්න. මම මුලින්ම යම් සංශෝධනයක් ඉදිරිපත් කරන්න. දැන් අපි කම්කරු නීතිය කියලා කිව්වම අපිට ලැබෙන්නේ වෙනත් චිත්‍රයක්. දැන් කම්කරු නීතියේ ආවරණය ලබනවා ආයතනයක් ගත්තොත් එතන ප්‍රධාන විධායක නිලධාරියා සේවකයෙක්. අපේ අනපනත් වල තියෙන්නේ එම්ප්ලොයි කියන කන්සෙප්ට් එක. සේවයා සහ සේවකයා. එතකොට සේවකයා කියන තැනට පහළම ශ්‍රේණියේ සේවකයා සිට ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරියා දක්වා ආවරණය ලබනවා. දැන් ඔක ලේබර් ලෝ කියලා පටන් ගත්තට ලෝකේ දියුණු රටවල් වල අද භාවිතා කරන්නේ එම්ප්ලොයිමන්ට් ලෝ කියන වදන. මම හිතන්නේ අපි මූලිකවම එතෙන්ට යම් සංශෝධනයක් ඇති කරගන්න අවශ්‍යයි. හොඳයි. දැන් කොමසාරිස් තුමන් සඳහන් කර ආකාරයට මූලික වශයෙන් අනපනත් 17ක් පමණ තිබෙනවා. ඕකේ ඇතුළෙත් මම ප්‍රධාන බෙදීම් දෙකකට යනවා. එකක් තමයි සේවා අවසානයේ සේවකයන්ගේ ප්‍රතිලාභ ආරක්ෂා කරන පනත්. සේවක අර්ථසාධකාර මුදල, භාරකාර මුදල සහ පාරිතෝෂිත පනත. ඊට අමතරව තවත් ප්‍රධාන පනත් 3ක් තිබෙනවා. කාර්මික ආරවුල් පනත, සාප්පු සහ කාර්යාල පනත සහ පඩිපාලක සභා පනත. මෙන්න මේ පඩිපාලක සභා පනත සහ සාප්පු හා කාර්යාල පනත ඉතාමත් වැදගත් පනත් දෙකක්. ඒකේ මා වැදගත්කම දක්වන්නේ මෙන්න මේ ආකාරයට. කම්කරු කොමසාරිස්වරයාට දැන් සේවකයෙක් ශ්‍රමය කැප කරලා බලාපොරොත්තු වෙන වැටුපක්නේ. ওই වැටුප නොගෙවන අවස්ථා තියෙනවා. දැන් ඔය කොයි කාලවකවානුවේදී වැටුප් නොගෙවීම පිළිබඳ විශාල ගැටලුවක් ඇති වුණා. ওই වැටුප් නොගෙවීමකදී කම්කරු කොමසාරිස්වරයාට ඍජුව මැදිහත් වෙන්න තියෙන්නේ එක්ක පඩිපාලක සභාව, එහෙම නැත්නම් සාප්පු සහ කාර්යාල සේවක පනත. මෙතන මා ගැටලුවක් හැටියට දකින්න ප්‍රධාන වශයෙන් කාරණයක් ওই පනත් දෙකෙන්ම ආවරණය නොවන
ලංකාවේ විශාල පිරිසක් ඉන්නවා. ප්‍රතිඵලය මොකද්ද? කම්කරු කොමසාරිස්වරයාට ඔවුන්ගේ අයිතිවාසිකම් සම්බන්ධයෙන් මැදිහත් වෙන්න බෑ. උදාහරණයක් හැටියට මල් ශාලාවක වැඩ කරන සේවකයෙක්. ඊළඟට ෆයිනෑන්ස් කම්පැනි එකක්. ඊළඟට අපි හිතමු පෙට්‍රල් ෂෙඩ් එකක්. ඔන්න ඔයි කියන ආයතන ඍජුවම සාප්පු සහ කාර්යාල පනතෙන් හෝ පඩිපාලක සභාවකින් ආවරණය වෙන්නේ නැහැ. ඉතින් කම්කරු කොමසාරිස්වරයා ඉදිරියට ඔයි පැමිණිලි ගියාම එතන ඉන්න නිලධාරීන්ගේ දක්ෂතාවය මත ඇතම් අවස්ථාවකදී සමතයක් හෝ ගෙවීමක් සිදු කරනවා. නමුත් නීතිය ක්‍රියාත්මක කිරීමේ නොහැකියාවක් පවතිනවා. ඉතින් මා මූලිකම දකින දෙයක් තමයි ලංකාවේ සිටින සියලුම සේවක සේවිකාවන් ආවරණය වන ආකාරයට මෙම 52 විෂයපතය පුළුල් කිරීමේ අවශ්‍යතාවයක් තිබෙනවා. ඉතින් ඒක අසීරු සංශෝධනයක් නෙවි ඇත්තටම මගහැරුණු දෙයක් කළ යුතුව තියෙන දෙයක්. ඊළඟට සේවකයන්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය වන එක තැනක් තියෙනවා සාප්පු සහ කාර්යාල සේවක පනත යටතේ. දැන් ඔබ දන්නවා අපි කියනවා මේ පුද්ගලික අංශයේ විධායක නිලධාරීන්ට අතිකාල අයිති නැහැ කියලා. නමුත් නීතියේ එහෙම දෙයක් නැහැ. සාප්පු සහ කාර්යාල පනතේ තියෙන එකම ප්‍රතිපාදනය තමයි රාජ්‍යාංශයේ මාණ්ඩලික ශ්‍රේණියේ සේවකයෙකුට අතිකාල අයිති නැහැ කියන වගන්තියක් තියෙනවා සාප්පු සහ කාර්යාල පනතේ. දැන් මීට අවුරුදු 50කට විතර කලින් කම්කරු කොමසාරිස්වරයා විසින් එය පුද්ගලිකාංශයේ සියලුම විධායක නිලධාරීන්ට බලපාන ආකාරයට පැතිරෙව්වා. නමුත් කම්කරු කොමසාරිස්වරයාට එහෙම ප්‍රතිපාදනයක් පතුරවන්න නීතිය යටතේ අයිතියක් නැහැ. අදට ඒක දිගටම ක්‍රියාත්මක වෙනවා. අද ඕන විධායක නිලධාරියෙකුගේ හිතේ තියෙනවා මට අතිකාල අයිති නැහැ කියලා. ඕකේ නරකම දේ තමයි අපි හිතමු ආයතනයක සේවකයෙක් ඉන්නවා සාමාන්‍ය ගණයේ සේවකයෙක්. මාසෙකට රුපියල් 15000ක 20000ක අතිකාල ලබනවා. එතකොට හැමෝම කරන එකක් නෙමෙයි. හැබැයි කරන කට්ටිය මට ඕන තරම් හම්බ වෙලා තියෙනවා. මේ මිනිස්සුන්ට දෙනවා ඔබ අහවල් දවසේ ඉඳලා විධායක නිලධාරියෙක් කියලා පත්වීම ලිපියක් දෙනවා. දීලිවර වෙලා තා රුපියල් 5000ක් විතර එකතු කරනවා. හැබැයි එයාට කරන්න තියෙන රාජකාරි කිසි දෙයක් වෙනස් වෙන්නේ නැහැ. අර වෙනදා පැය ගානම වැඩ කරන්න ඕන අඩුවෙන් ගෙදර ගෙනියනවා. ඉතින් පවතින තත්ත්වයට යටතේ නීත්‍ය අනුකූලයි. ඉතින් ওই වගේ කම්කරු නීතියේ කම්කරු වගේ ආරක්ෂාව වැඩි කිරීම සඳහා සංශෝධනය යුතු ස්ථාන ගණනාවක් තියෙනවා. දැන් පාරිතෝෂිත පනත යටතේ අපි බෙදීමක් කරලා තියෙනවා. මේ සේවකයෝ 15කට වඩා අඩු තැනකදී ඒ සේවකයා කම්කරු විනිශ්චය සභාවට යන්න ඕන. 15කට වැඩි නම් කම්කරු දෙපාර්තමේන්තුවට ඉල්ලීමක් කරන්න ඕන. ඉතින් මම දන්නේ දැන් කම්කරු දෙපාර්තමේන්තුවට ඉල්ලීමක් කිරීම සඳහා නිශ්චිත කාලවකවානුවක් නැහැ. කම්කරු විනිශ්චය සභාවට එනකොට ඒක මාස 6යි. ඉතින් මට සැලකිය යුතු සේවක පිරිසක් හම්බ වෙලා තියෙනවා. කොයි කුඩා ආයතනවල හැබැයි ස්ථාවර ආයතනවල අවුරුදු 15 20 වැඩ කරලා ඉවර වෙලා කම්කරු විනිශ්චය සභාවට යන්න බැරි වෙච්ච හින්දා ගැටිවිටි නොලැබිච්ච පාරිතෝෂික නොලැබිච්ච සේවකයෝ. ඉතින් මෙන්න මේ වගේ කාරණා බොහොම පහසුවෙන් निराකරණය කරන්න පුළුවන්. ඊළඟට ඔබතුමිය අහපු ප්‍රශ්නය අනුව කම්කරු අයිතිවාසිකම් සම්බන්ධයෙන් කතා කරනකොට සේවකයෙකුට තියෙන ප්‍රධානම අයිතිය තමයි තමන්ගේ රැකියාව අඛණ්ඩව පවත්වාගෙන යාම. ඒකට බාධාවක් ඇති වුණොත් ලංකාවේ නීතිය අනුව යා යුතු තැන තමයි කම්කරු විනිශ්චය සභාව. ඉතින් ඒක මගින් නැවත කම්කරුවෙකුගේ සේවය අසාධාරණ ලෙස අවසන් කරලා තියෙනවා නම් කම්කරු විනිශ්චය සභාවකට බලය තියෙනවා එම සේවකයාට නැවත රැකියාව දෙන්න. මෙය කිසිදු වෙනත් ලංකාවේ අධිකරණයකට ඇති බලයක් නෙවෙයි. ඉතින් එතෙන්දී මර 15කට අඩු සේවකින් සංඛ්‍යාවක් හිටපු තැනක සේවකයෙකුට නම් ඔහුට පුළුවන් ගැටිවිටි ලබා ගන්න. එතකොට අසාධාරණ ලෙස සේවයෙන් අවසන් වුණොත් එතනින් සහනයක් ලබා ගන්න පුළුවන්. ඊට අමතරව දැන් ඔබ දන්නවා යම්කිසි ස්ථාන තියෙනවා අසාධාරණ ලෙස අවසන් කිරීමක් නෙවෙයි ආර්ථික හේතු මත ආයතන වසල දානවා. එහෙම නැත්නම් ආයතනයක යම්කිසි අංශයක් වසල දානවා. ඒ අවස්ථාවේදී සේවකයන්ගේ අයිතිවාසිකම් ලබා ගන්න වෙනම ස්ථානයක් තියෙනවා. සේවය අවසන් කිරීමේ පනත යටතේ කම්කරු කොමසාරිස්වරයාගේ මූලිකත්වයෙන් වෙනම ඒකකයක් ක්‍රියාත්මක වෙනවා. සේවය අවසන් කිරීමේ ඒකකය කියලා. එතනට ඉල්ලීමක් කරන්න පුළුවන් සේවය අවසන් වීම සම්බන්ධයෙන්. ඒ කියන්නේ විනයානුකූල නොවන හේතුවක් මත.
එතෙන්දී මේ ළඟදී වැදගත් සංශෝධනයක් ආව එකේ ඉහළ සීමාවක් තිබුණා ලක්ෂ 12මාරක ඒක ලක්ෂ 25 දක්වා වැඩි වුණා. ඒ සම්බන්ධයෙන් ගැසට් නිවේදනයක් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව සේවක අයිතිවාසිකම් සම්බන්ධයෙන් මූලිකවම බලපාන ස්ථානයක් තියෙනවා workman compensation court කියලා අපි කියන්නේ කම්කරු වන්දි ආඥා පනත යටතේ එන්නේ. එතනදී මරණය සෝ වෙනත් අනතුරක් සේවයේ යෙදී සිටියේදී සිදු වුණොත් වන්දි ලබා ගන්න පුළුවන්. එතන ඇත්තටම ගැටලුවක් තියෙනවා. එතන ජීවිතයක් මිල කරලා තියෙන ලක්ෂ 5මාරකට. ඉතින් මං හිතනවා දැන් අර සේවය අවසන් කිරීමේ පනත යටතේ සංශෝධනයක් ආවා වගේ එතෙන්ටත් යම්කිසි සංශෝධනයක් පැමිණෙයි කියලා. ඉතින් ওই සේවකයන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් තියෙන කම්කරු අනපනත් ගැන මම ওই කෙටියෙන් සඳහන් කරේ. මම හිතනවා මේ අවස්ථාවේදී ප්‍රමාණවත් කියලා. හොඳයි. සිල්වෙස්ටර් මහත්තයා මේ කොමසාරිස්තුමා කතා කරා ලංකාවේ ක්‍රියාත්මක වන කම්කරු නීතිය පිළිබඳව. නීතිඥතුමා කතා කරා නීතියත් එක්ක අයිතිවාසිකම් පිළිබඳව. දැන් වැඩබිමට ගියාම ලංකාවේ වැඩබිම තුල වැඩ කරන පිරිසට මේ කතා කරපු නීතිය වගේම මේ කතා කරපු අයිතිවාසිකම් වල වරප්‍රසාදය ලැබෙනවද? මුලින්ම අපි මතක තියාගමු ශ්‍රී ලංකාවේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 14 යටතේ සංවිධානය වීමේ නිදහස, එක් රැස්වීමේ නිදහස, අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස සහතික කරලා තියෙනවා. නමුත් අපි ලංකාවේ වැඩ කරන ස්ථාන බැලුවොත්, කර්මාන්ත ශාලාවල් බැලුවොත් මේ වැඩ කරන ස්ථානවල කර්මාන්ත ශාලාවල් වල කී පළක මෙහෙම සංවිධානය වෙලා තියෙනවද කියලා බලන්න පුළුවන්. ඇයි සංවිධානය වුණු තැන්වල සහ සංවිධානය වෙන්න උත්සාහ කරපු තැන්වල නිර්දය ලෙස පලිගැනීමට ලක් වෙලා රැකියා අහිමි වෙලා වසර ගණන් පාරේ ඉන්නට සිද්ධ වෙලා තියෙනවා මේ මිනිසුන්ට. එතකොට වෘත්තීය සමිති පිහිටුවීම නිසා රැකියා අහිමි වෙච්ච ප්‍රමාණයේ අත්දැකීම උඩ තමයි අනිත් අය වෘත්තීය සමිති වලට බැඳීම ප්‍රමාද වෙන්නේ නැත්තම් කරලා නැත්තේ. එතකොට අපේ දප්ත බලපුවාම මේ අපේ ප්‍රභාත් කම්කරු කොමසාරිස්තුමාට කලින් හිටපු කොමසාරිස්තුමා යම්කිසි විශේෂ දෙයක් කළා. යම්කිසි සංගණනයක් කරලා සංවිධානය වෙලා ඉන්න ප්‍රමාණය, ආයතන තියෙන ප්‍රමාණය, ආයතන වල වැඩ කරන ප්‍රමාණය, ඒ විස්තර රාශියක් ඉදිරිපත් කළා. ඒ අනුව අපිට පැහැදිලිව පේනවා ලංකාවේ වැඩ කරන ජනතාවගෙන් 5% පමණ තමයි සංවිධානගත වෙලා තියෙන්නේ. වෘත්තීය සමිතිවල ඉන්නේ. කම්කරුවන්ට මේ නීති තියෙනවා ඔවුන් වෙනුවෙන්ම ක්‍රියාත්මක වෙන වැඩ කරන සියලුම දෙනාට ඒ වගේම අයිතිවාසිකමුත් තියෙනවා. එතකොට මේ දේවල් දිනා ගන්න මේ ඒකරාශී වෙන්න ඕනේද? ඔව් ඒකරාශී වෙන්නේ නැතුව අපි දන්නවා විශේෂයෙන් පාලකයෝ නොදන්නවා වගේ ඉන්නවා. ඒගොල්ලන් විසින් නියම කර ලබා දිය යුතු නීතිමය අයිතිවාසිකම් ලබා දීමට. අපේ අත්දැකීම් තියෙනවා සමහර පාලකයෝ වැඩට ගන්න මිනිස්සුන්ට පැය 8ට වැඩිය වැඩ කෙරුවොතින් අතිකාල ගෙවන්න ඕනේ කියලා කියන එකවත් දන්නේ නැහැ. නොදන්නවා වගේ ඉන්නවා. දන්නවා. නමුත් නොදන්නවා වගේ තමයි ඉන්නේ. ඒක නිසා සේවකයෝ පැය 10ද වැඩ කරන්නේ. මොකද ওই සාප්පු සහ කාර්යාල පනත ගෙනෙන කාලෙදිත් ওই කොළඹ කොටුවේ තමයි වැඩිපුරම සාප්පු තිබුණේ. එතකොට විශේෂ අපේ සංගමයට අයිති විශේෂ සාප්පු සහ කාර්යාල විතරක් සංවිධානගතව වෙලා තිබුණා. ඒ අනුව තමයි විශේෂ බලපෑමක් කළේ. ඇයි උදේ 7ට 8ට වැඩට එන සේවකයා හෝ සේවිකාව දැන් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන වචනේ සේවකයා කියලා. ඉතින් ඒකටත් මම නම් විරුද්ධයි. සේවා දායකයා කිව්වා නම් ඒක ඊට වැඩිය ගරුත්වයක් තියෙනවා කියලා තමයි හිතන්නේ. සේවකයා. එහෙම තමයි මේ මගේ සේවකෙක්. එහෙමනේ කතා කරන්නේ. ඉතින් මම ඒකට පොඩ්ඩක් විරුද්ධයි. මම කියනවා සේවා දායකයන් ඒ විදිහට උදේ 7ට 8ට ඇවිල්ලා රෑ 10 විතරනකුත් වැඩ කරලා සමහර විට ආයතන හිමියත් එක්ක යන්නට තිබිච්ච තත්ත්වයක් තමයි තිබුණේ මේ රටේ. එතකොට සංවිධානය වෙන්න උත්සාහ කරපු හැම අවස්ථාවකම තොග පිටින් එළියට වැටෙන තත්ත්වය තුල සංවිධානය වෙන්න අදහස් කරන අය බයයි. ඒක නිසායි මම කිව්වේ අපේ රටේ ඉන්න වැඩ කරන ජනතාවගේ 5% විතර නම් අපේ සංවිධානය වෙලා ඉන්නේ. ඒකෙන්ම පැහැදිලි වෙනවා මේ තියෙන පරස්පරය. මිනිසුන්ට අයිතිවාසිකමක් තියෙනවා කියලා දන්නවා. ඒ අයිතිවාසිකම පාවිච්චි කරන්න පුළුවන් කියලා දන්නවා. අයිතිවාසිකම පාවිච්චි කරන්න ගිය අයට සිද්ධ වෙච්ච දේ දන්න නිසා ඉතිරි අය සංවිධානය වෙන්නවත් බයයි. ඒක තමයි මූලික කාරණේ. අපි දන්නවා මම නම් වශයෙන් සඳහන් කරන්නේ නැහැ මේ ප්‍රසිද්ධ වේදිකාවකදී ඒගොල්ලන්ට අවස්ථාවක් නැතුව එහෙම නම් කරන එක වැරදි.
කර්මාන්ත ශාලාව, කාර්යාල, රජයේ සංස්ථා, ගුවන් විදුලියේ තියෙන පවා 1968 තරම් කාලයේදී වෘත්තීය සමිතියක් පිහිටුවපුවාම ඇතිවෙච්ච මේ අරගලය අපි දැක්කා. ඒක නිසාම දැනටත් විශේෂයෙන් මාධ්‍යවල පවා සේවකයන්ට සංවිධානගත වීමේ තියෙන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒක නිසාම තමයි සේවකයෝ නැත්තම් සේවාදායකයෝ වෘත්තීය සමිති පිහිටුවීමට මැලි වෙලා තියෙනවා. එහෙම නැත්නම් සංවිධානය වෙන්නේ නැහැ. රජයේ අංශයේ පවා වෘත්තීය සමිති පිහිටුවාම අදටත් පරිගැනීමට ලක් වෙලා මාස ගණන් රැකියා අහිමි වෙලා අසරණ වෙලා තියෙනවා. කොමසාරිස්තුමා මේ වැඩ කරන පිරිස අපිට සරලව කොටස් දෙකකට බෙදන්න පුළුවන් ස්ත්‍රී සහ පුරුෂ කියලා. ස්ත්‍රී පුරුෂ භාවය මත ඔවුන් වෙනුවෙන් ක්‍රියාත්මක වන නීතිය වෙනස් වෙනවද? අයිතිවාසිකම් ලබා ගැනීම වෙනස් වෙනවද? ඔව් අනිවාර්යෙන් වෙනස් වෙනවා. ඊට කලින් මම මේ පොඩි පැහැදිලි කිරීමක් කරන්නම් අපේ නීතිඥ මහත්මයා මතු කරපු කාරණා ගැන. හොඳයි. විශේෂයෙන්ම එතුමා මතු කරා අර කම්කරු වන්දි සම්බන්ධයෙන් ඒ කියන්නේ වැඩ කරන කර්මාන්තශාලාවක හෝ එහෙම නැත්නම් යම්කිසි ආයතනයක වැඩ කරන අපේ පුද්ගලයෙකුට මරණයක් හෝ වෙනත් අනතුරක් සිදු වුණාට පස්සේ කම්කරු වන්දි කොමසාරිස් කාර්යාලය හරහා වන්දි ගෙවීමක් සිදු කරනවා. ජීවිතයේට එහිදී අනතුරක් සිදු වුණොත් දැනට ගෙවන වන්දි මුදල රුපියල් 5,50,000ක මුදලක් ගෙවන්නේ. ඒ මුදල දැන් රුපියල් ලක්ෂ 20 දක්වා වැඩි කරන්න අවශ්‍ය සංශෝධන කරලා තිබෙනවා. ඉදිරි මාසයක දෙක ඇතුළත එම සංශෝධනය ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම අපි පසුගිය කාලයේදී අවුරුදු 15ක් මෙතෙක් අවුරුදු 15ක කාලයක් තිබ්බේ සේවකයෙක් සේවයෙන් ඉවත් කරාට පස්සේ ගෙවිය හැකි උපරිම වන්දි මුදල රුපියල් 12,50,000ක් වශයෙන් 2005 දී තමයි මේ සංශෝධන ඉදිරිපත් කරලා තිබ්බේ. ඒක අවුරුදු 15කට පස්සේ අපි මේ පෙබරවාරි මාසේ 25 වෙනිදා ඒක රුපියල් ලක්ෂ 25 දක්වා වැඩි කරලා සංශෝධනය කරා. ඊළඟට ඔබ අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්න වෙනමම අපිට තිබෙනවා ස්ත්‍රීන්, තරුණයන් සහ ළමයින් සේවය යොදවා ගැනීමේ පනත තිබෙනවා. ඒ පනත යටතේ විශේෂයෙන්ම ස්ත්‍රීන් සඳහා වෙනමම නීති මාලාවක් ක්‍රියාත්මක වෙනවා. ස්ත්‍රීන් රාත්‍රී කාලයේ සේවය යොදවා ගන්නවා නම් වෙනමම අපෙන් වෙනම අවසරයක් ලබා ගත යුතුයි. ඒ අවසරය ලබාගෙන මිසක් ක්‍රියාත්මක කරන්න බෑ. ස්ත්‍රීන් රාත්‍රී සේවය යොදවා ගන්නට බෑ. ඒ වගේම උදේ 6 සිට සවස 6 දක්වා යම්කිසි කාන්තාවක් සේවය යොදවා ගන්නවා නම් එවැනි කාන්තාවකට රාත්‍රී සේවය යොදවා ගන්නට බෑ. ඒ වගේම කිසිම මේ හැම එක්කෙනෙකුටම ප්‍රවාහන පහසුකම් දෙන්න ඕනේ. ඒ අවශ්‍ය පහසුකම් දීලා හොඳ වැඩ පරිසරයක් සකස් කරලා තමයි කාන්තාවන් සේවය යොදවා ගන්නට ඕනේ. ඒ වගේම කාන්තාවන්ට විශේෂයෙන්ම සේවක අර්ථසාධක අරමුදල පනත යටතේ විශේෂ අවස්ථා හිමි වෙනවා. දැන්ට අපිට කාන්තාවකට 1958 සේවක අර්ථසාධක අරමුදල් පනත අනුව කාන්තාවකට තමන්ගේ සේවක අර්ථසාධක අරමුදලේ ප්‍රතිලාභ ලබා ගැනීමට හැකියාව තිබෙන්නේ වයස අවුරුදු 50 සම්පූර්ණ වුණාට පස්සේ. නමුත් ඊට පෙර යම්කිසි කාන්තාවක් සේවයෙන් ඉවත් වෙලා මාස 3ක් ඇතුළත විවාහ වෙනවා නම් එම කාන්තාවට පුළුවන් සේවක අර්ථසාධක අරමුදලේ ප්‍රතිලාභ ලබා ගන්නට. ඒ වගේම විවාහ වෙලා කාන්තාවක් සේවයේදී සිටිදී විවාහ වෙලා අවුරුදු 5ක් ඇතුළත සේවයෙන් ඉවත් වෙනවා නම් ඇයටත් සේවක අර්ථසාධක අරමුදලේ ප්‍රතිලාභ ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. මේ ආකාරයට කාන්තාව සම්බන්ධයෙන් සුවිශේෂී වරප්‍රසාද රාශියක් ලැබලා දීලා තියෙනවා. ඒ වගේම දැනට යම් යම් කාන්තා පාර්ශවවලින් අපිට විරෝධතා ඇවිල්ලා තිබෙනවා. පිරිමි පාර්ශවයට දැනට විශ්‍රාම යන වයස තිබෙන්නේ වයස අවුරුදු 55යි. කාන්තාවන්ට වයස අවුරුදු 50යි කියලා. නමුත් දැන් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා පෞද්ගලික අංශයේ විශ්‍රාම යන වයස අවුරුදු 60 දක්වා වැඩි කරන්නට. ඒ සඳහා එම අපේ සෞභාග්‍ය දැක්මේ රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශයේත් ඒ සම්බන්ධයෙන් සඳහන් වෙලා තිබෙනවා. ඒ වගේම ගරු අග්‍රාමාත්‍යතුමා 2021 අයවැය යෝජනාවලට ඉදිරිපත් කරන ලද අයවැය යෝජනාවලත් ඒ සම්බන්ධයෙන් සඳහන් වෙනවා. එහිදී අපි බලාපොරොත්තු වෙනවා ස්ත්‍රී පුරුෂ ભેදයකින් තොරව දෙපාර්ශවයටම වයස අවුරුදු 60 දී විශ්‍රාම යන ආකාරයට අවශ්‍ය පහසුකම් සලසලා දීමට.
හොඳයි. අපි සූදානම් කාලාත්‍රේ කතා බහ තුලින් විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි කම්කරු නීතිය සහ අයිතිවාසිකම් ගැන යලිත් කතා කරනවා. විරාමයෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද මාතෘකාව කම්කරු නීතිය සහ අයිතිවාසිකම්. නීතිඥතුමා මේ වැඩ කරන කෙනෙකුට Tamanගේ අයිතිවාසිකම් නැත්තම් වරප්‍රසාද ලබා ගන්න ස්ත්‍රී පුරුෂ භාවය බාධාවක් වෙන අවස්ථා තියෙනවද? නීතිමය වශයෙන් නැහැ. නමුත් ප්‍රායෝගික වශයෙන් තිබෙනවා. මම ඔබ එක ප්‍රශ්නයක් අහන්න. හොඳයි. දැන් රියදුරන් ඉන්න ඕනේ ලංකාවේ රියදුරු වරියන් ඉන්න ඕනේ. අඩුම තරමින් ඔබ දැකලා තියෙනවද රජයේ කාර්යාලයක රියදුරු තනතුරකට කාන්තාවන්ගෙන් අයදුම්පත් කැඳවනවා? එහෙම වෙන්නේ නැහැ. නමුත් ප්‍රායෝගිකව හිම වෙන අවස්ථා තියෙනවා. නමුත් ඉතින් ඒක එසේ නොවිය යුතුයි. අද කාන්තාවන් රට පාලනය කිරීමේ ඉඳලා සියලුම තැන්වල ඉන්නවා. ත්‍රිවිධ හමුදාවල රැකියාව කරන. දැන් මෑත කාලේ අපි දැක්ක අර පොලිසිය උසස් තනතුරකට කාන්තාවක් පත් වුණාන් පස්සේ ඒකට අභියෝග කරන ආකාරය. ඉතින් මේක ඇත්තටම අපි රටක් හැටියට එක පැත්තකින් ලැජ්ජ වෙන්න ඕන. මේ අපි වෘත්තිකයන් හැටියට ඒ සම්බන්ධයෙන් ලැජ්ජ වෙනවා. නමුත් ඉතින් කාන්තාවන් හැටියට නීතිමය ප්‍රතිපාදන මතු පිටින් බැලුවම නම් කාන්තාවන්ට අහිමි කරපු දෙයක් මා දකින්නේ නැහැ. මොකද සමාන වැටුප් සහතික කරලා තියෙනවා, සමාන අවස්ථා සහතික කරලා තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුළින්ම. ඉතින් නීතිමය වශයෙන් නැහැ, නමුත් ප්‍රායෝගික වශයෙන් යම් යම් සීමාවන් තිබෙනවා. ඉතින් ඒක සමහර අපේ සංස්කෘතිමය බලපෑමක් තියෙනවා. සමහර රැකියා සඳහා කාන්තාවන් යොමු කළ යුතු නැහැ කියලා මතයක් තිබෙනවා. නමුත් ඉතින් අපේ අද කියන්නේ වාණිජ්‍ය ගුවන් යානා එළවන නියමෝරියන් පවා ලංකාවේ සිටිනවා. ඉතින් ඒ අනුව අපිට කියන්න බෑ යම්කිසි කොන්කිරීමකට ලක් කරලා තියෙනවා කියලා. නමුත් අර මා කලින් උදාහරණයෙන් ඔබට පැහැදිලි කරන්න හැදුව ආකාරයට ප්‍රායෝගිකව වෙනස්කමට ලක් කරන අවස්ථා තිබෙනවා. සිල්වස්ටර් මහත්මයා මේ වැඩබිමකදී ස්ත්‍රී පුරුෂ භාවය බාධා වුණ අවස්ථා තියෙනවද ඔබේ අත්දැකීම් වලට අනුව? ඔව්, සමහර අවස්ථාවල් වල මේ පාලකයෝ තීරණය කරනවා මේ වැඩ කටයුතු බාර දිය යුත්තේ පිරිමින්ට විතරයි කියලා. දැන් මම හොඳ උදාහරණයක් කියන්නම්. දැන් සමහර ආයතන තියෙනවා ෆෝක් ලිෆ්ට් ඔපරේටර් කියලා මේ බඩු බහන්න නැත්තම් පැකින් රැක් වල මේ තැන්පත් කරන ඒවා. දැන් ඉස්ලාම් ආගම විශේෂයෙන්ම මූලික කරගෙන ඉන්න පාකිස්තානයේ වගේ රටක ස්ත්‍රීන්ට ඒ වගේ ප්‍රශ්නයක් මතු වුණා. ඒ මොකද මේ ෆෝක් ලිෆ්ට් ඔපරේටර්ලා හැටියට ස්ත්‍රීන්ව දාන්න බෑ කියලා. නමුත් එක ස්ත්‍රියක් ඒක අභියෝග කරා. අභියෝග කරකම මම පෙන්නන්න මට පුළුවන් කියලා. ඒ අනුව ඒක ඒ අභියෝගේ බාර අරගෙන පිරිමින්ටත් වඩා හොඳට ඒ ෆෝක් ලිෆ්ට් ඔපරේටර් ඒ විදිහට ඉතාම ඉහළ තැන්වලට පවා ඒ පැකින් මේ තැන්පත් කරන එක මේ ක්‍රියාවෙන්ම පෙන්වුවා. නමුත් අපේ රටේ තාමත් ඒ ප්‍රශ්නය ඒ විදිහට තියෙනවයි කියලා තමයි අපේ අත්දැකීම් අනුව තියෙන්නේ. හේතුව සුපරීක්ෂක තනතුරු වලට විශේෂයෙන් ඇඟලුම් කර්මාන්තය වගේ ආයතනවල සුපරීක්ෂක තනතුරු වලට ස්ත්‍රීන්ව පත් කරනවා. ඒ මොකද ස්ත්‍රීන් පිරිමින්ට වැඩිය හොඳට පාලනය කරනවා ඒ සුපරීක්ෂක කටයුතු කිරීමේදී තමන්ගේම සහෝදරයන්ව. ඉතින් සමහර විට පිරිමි කෙනෙකුට පාවිච්චි කරන්නට බැරි වචන පාවිච්චි කරලා සමහර විට පිරිමි කෙනෙක් කරන්නේ නැති ආකාරයේ කොනිත්තලා අන්න ඒ වගේ දේවලුත් කරපු අවස්ථාවල් තියෙනවා ස්ත්‍රීන් ඒ වගේ තනතුරු වලට පත් වුනහම. ඉතින් අපේ අත්දැකීම තමයි සමහර ආයතනවල ස්ත්‍රීන් උසස් තනතුරු වලට පත් වුණාට පස්සේ ඇතිවෙන යම් යම් බලපෑම් නිසා සමහර ඒ ස්ත්‍රීන්ගේ අයම ස්ත්‍රීන් ඒ වගේ තනතුරු වලට පත් වෙනවට මේ විරෝධතාවයක් දක්වපු අවස්ථාවක් තියෙනවා. නමුත් අපි අපේ සංගමයක් හැටියට අපි සමාන වැඩට සමාන වැටුප්, සමාන අයිතිවාසිකම්, සමාන තනතුරු බෙදා හැරීම, සමාන තනතුරු ලබා ගැනීම ඒක අපි සංගමයක් හැටියට පිළිගන්නවා. ඒක ඒ විදිහට තිබිය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. කොමසාරිස්තුමා ලංකාවේ ක්‍රියාත්මක වන නීතිය අනුව මේ වැඩ කරන කෙනෙකුට සේවා කාලය නැත්නම් සේවා මුරය වෙන්නේ කොහොමද? ඔව් මම මේ ප්‍රශ්නෙට උත්තර දෙන්නම්. මෙතුමා කියපු කාරණේකට තව ඔබතුමිය හොඳ ප්‍රශ්නයක් මතු කරේ.
ඇත්ත වශයෙන්ම දැන් අපේ රටේ වෘත්තීය සමිති තියෙනවානේ. දැන් මෙතුමත් වෘත්තීය සමිතියක නායකයෙක්. ගොඩක් වෙලාවට වෘත්තීය සමිති මාක්ස්වාදයේ මත පදනම් වෙලා තමයි පිටලා තියෙන්නේ. නමුත් අපේ ඔබ දැකලා තියෙනවද දැන් වෘත්තීය සමිතිවල කාන්තා නියෝජනය අඩුයිනේ. ඉහළ සභාපති ලේකම් මේ වගේ තනතුරු දැන් අපේ තිබෙනවා ජාතික කම්කරු උපදේශක සභාව. කාන්තාවක් කවදාවත් නැහැ. ඊට පස්සේ අපේ තිබෙනවා තව සංගම් තිබෙනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී වෘත්තීය සමිති ආඥා පනතත් වෙනස් කරන්න. දැන් අර පළාත් පාලන ඒ වගේ වෙනස් කරානේ. ඒ වගේ කාන්තා නියෝජනයටත් වැඩිපුර අවස්ථාවක් දෙන්න වෘත්තීය සමිතියට මම හිතන්නේ මෙතුමන්ලා ඒකට එකඟ තත්ත්වෙට අපි සාකච්ඡා කරලා ඒකට කටයුතු කරනවා. ඊළඟට ඔබ වැඩමුර කාලය සම්බන්ධයෙන් ඇහුවා. සාමාන්‍යයෙන් ඇත්ත වශයෙන්ම දැන් අපි මේ කම්කරු නීතිය, කම්කරු අරගලය, දැන් මැයි දිනය මේ සියල්ලම ආරම්භ කරේ මං හිතන්නේ 1886 දී හේමාකට් චිකාගෝ වල චතුරස්‍රයේ පැය 8 වැඩ දිනේ ඉල්ලලා තමයි ඒ සටන් ආරම්භ කරලා මේ වැඩ කරන ජනතාව ක්‍රමක්‍රමයෙන් තමන්ගේ අයිතිවාසිකම් දිනාගෙන ඉදිරියට ආවේ. එහිදී දැනට අපේ දින 7 මේ සතිය ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම දින 5 සතියකුත් ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ අවම වශයෙන් සතියට පැය 45ක් වැඩ කරන්න ඒ පදනම් මත ඒකට සේවක සේවිකාවන්ගේ සහ සේවා යෝජකයන්ගේ දෙගොල්ලන්ගේම එකඟතාවයේ මත අපෙන් ඉල්ලීම් කරනවා නම් වැඩ කාලේ මේ ප්‍රමාණයට මේ දින 5 සතියට එකඟයි කියලා අපි ඒවට අවසරය දෙනවා. දැන්ට අපි මේ වෙන විට ආයතන 200කට වැඩි සංඛ්‍යාවකට අවසර ලැබලා දීලා තියෙනවා දින 5 සතිය ක්‍රියාත්මක කිරීම සඳහා. ඒ වගේ දැනට ක්‍රියාත්මක වෙන්නේ පැය 9ක මේ වැඩමුරයක් දවසකට පැය 8ක වැඩමුරයක් ක්‍රියාත්මක වෙන්නේ. ඒ අනුව තමයි දින 5 සතිය දිනකට පැය 9 ගානේ සකස් කරලා පැය 45 සකස් කරලා ඒ අනුව අපි අවසරය ලබා දීමට කටයුතු කරන්නේ. ඒ අනුව තමයි කටයුතු කරගෙන යන්නේ. ඒ අනුව සමහර ඒ වගේ රාත්‍රී කාලවල වැඩ තියෙනවා. ඒවට වෙනස් ආකාරයට අපි ඉල්ලුම් කරන්න ඕනේ. ඒ කියන්නේ රාත්‍රී දැන් අර කාන්තාවන් යොදා ගන්න නම් වෙනම දැන් ඒ වගේම දවල් කාලේ වැඩ නොකරන පුද්ගලයෝ රැට වැඩ කරන්න පැය ගාන වැඩි කරගන්න. ඊට පස්සේ ඒ සම්බන්ධයෙන් සේවා යෝජකයන්ටත් සේවක පාර්ශවයටත් අයිතියක් තිබෙනවා. ඔවුන්ට දෙපාර්ශවයට කතා වෙලා මේ සම්බන්ධ අමතර වැඩ කරන පැය ගානට අතිකාල දීමනාවක් ගෙවන්න ඕනේ අනිවාර්යයෙන්. මේ ගෙවීම් වලට කැමැති වෙලා යම්කිසි වැඩිපුර ගෙවීමක් කරලා ඒ වැඩ පරිසරයේ වැඩ වේලාවල් සකස් කර ගැනීම සම්බන්ධයෙන් අපේ විරුද්ධත්වයක් නැහැ. ඒ වගේම දැන් ඔබ දන්නවා ඇති දැන් මේ රටේ ලෝකයේ ඇති වෙලා තිබෙන කොවිඩ් තත්ත්වෙත් සමගම අපි බොහෝ පිරිස් නිවසේ සිට වැඩ කිරීම තමයි කරනු ලැබුවේ. ඒදී අපිට ඒකට දැනට නීති රීති නැහැ. එතකොට ඒ ආයතන තමන් කතා කරගෙන තමන්ගේ වැඩ කරන මේ සේවක සේවිකාවන් සමග කතිකා කරගෙන ඒ සම්බන්ධයෙන් සුදුසු වැඩමුර සකස් කර ගැනීම සම්බන්ධයෙන් නිදහස තියෙනවා. නිදහස ලැබලා දිනවා. නමුත් සේවකීන්ට සේවිකාවන්ට අසාධාරණයක් නොවන පරිදි. හොඳයි. නීතිඥතුමා මේ ලංකාවේ කම්කරුවන් සම්බන්ධව තියෙන නීතියේ අන 50 වල කෙටුම්පත්වල චක්‍රලේඛනවල තියෙන ওই වගන්ති ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරන්න පුළුවන්ද? මම මේ කොමසාරිස්තුමන් පැහැදිලි කරපු කාරණේම පටන් ගන්න. දැන් සාප්පා කාර්යාල පනතේ තියෙනවා වෙනවා පනවපු රෙගුලාසි රාශියක්. ඕක 6 වෙනි රෙගුලාසියේ තියෙනවා සේවකයෙක්ගෙන් සතියකට ගන්න පුළුවන් අතිකාල උපරිම පැය ගන්න 12යි කියලා. මොකද ප්‍රායෝගිකව සමහර විට එක දවසකදී ගන්න අතිකාල ප්‍රමාණයත් පැය 12ට වැඩි වෙනවා. පැය 24 ෂිෆ්ට් එකක් කරොත්. ඉතින් එවැනි අනපනත් අනිවාර්යයෙන්ම සංශෝධනය වෙන්න ඕන. ඒක ප්‍රායෝගික වටිනකමක් නෑ. අද කම්කරු දෙපාර්තමේන්තුව පවා එවැනි රෙගුලාසි ගැන සැලකිල්ලක් දක්වන්නේ නැහැ. මොකද ප්‍රායෝගිකව එහෙම රෙගුලාසියක් පැය 12ක OT එකක් කියන එක ක්‍රියාත්මක කරන්න ගියොත් හුඟක් ආයතන කඩන් වැටෙනවා. ඉතින් ඒ වගේ සංශෝධනය විය යුතු තැන් ඇත්තටම තියෙනවා. ඒ වගේම මම කල්නුත් සඳහන් කළ පරිදි අර පනත්වල ආවරණය නොලබන සේවකයින් මේ පනත්තුලට ඇතුළත් කර ගැනීමේ අවශ්‍යතාවය තියෙනවා. ඉතින් දැනට තියෙන අනපනත් ක්‍රියාත්මක කිරීමේ හැකියාව පවතිනවා. කම්කරු දෙපාර්තමේන්තුව තුළ ඉතාමත් ශක්තිමත් යාන්ත්‍රණයක් තිබෙනවා.
කොමසාරිස් ජෙනරාල්වරයාගෙන් පටන් ගත්තම කම්කරු නිලධාරියා දක්වා විශාල කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ලංකාව පුරාම පැතිරිච්ච ජාලයක් තියෙනවා. කම්කරු නිලධාරීන්ට විශාල බලතල ප්‍රමාණයක් තිබෙනවා. ඕනෑම ආයතනයකට දවසේ ඕනෑම වෙලාවක ගිහිල්ලා විමසීමක් කරන්න පුළුවන්, ප්‍රකාශ සටහන් කරගන්න පුළුවන්, ලේඛන පරීක්ෂා කරන්න පුළුවන්. ඉතින් පවතින නීති රීති නම් ඉතාමත් ප්‍රමාණවත් යම් සංශෝධන වලට යටත්ව. ඉතින්තුමා මේ සේවකයෙකුට අතිකාල කිරීමේ කාල වේලාව තියෙනවද? සමහර සේවකීන් අතිකාල සේවයේ දෙන්නේ දවල් 12න් පස්සේ. මේ වගේ මේ નિયમિત කාල මුරයක් තියෙනවා. සාමාන්‍යයෙන් කම්කරු නීතිය යටතේ අපි කියන්නේ සේවකයෙක් සාධාරණ අතිකාල ප්‍රමාණයක් කළ යුතුය කියලා. මොකද ඒක සාධාරණ කියන වචනය ඒ ස්ථානය අනුව වෙනස් වෙනවා. දැන් උදාහරණයක් ඇටියට අපි හිතමු බිල්ඩින් සයිට් එකක් කියලා. අපි කොන්ක්‍රීට් එකක් පටන් ගන්නවා හවස 5ට කොන්ක්‍රීට් එක ඉවර කරන්න බැහැනේ. අපි හිතමු මේ රෑ 12න් පස්සේ අතිකාල සේවය යෙදෙනවා. මේ කාන්තාවන්ට යම් සීමාවන් තිබෙනවා. සාප්පු සහ කාර්යාල සේවක පනත යටතේ. පිරිමි පාර්ශවයටත් යම් සීමාවන් තිබෙනවා. ඒ කියන්නේ young adults කියන්නේ පිරිමි දරුවන් කියන්නේ වගේ කට්ටියට යම් සීමාවන් තිබෙනවා. ඉතින් මෙහෙමයි දැන් එම සීමාවන් සම්බන්ධයෙන් අපිට ඇත්තටම වෙනත් කෝණයකින් බලලා ওই අනපනත් පවරන අවස්ථාවේදී තිබුණු තත්ත්වය නෙවෙයි රටේ අද පවතින්නේ. ඊට සාපේක්ෂව සංශෝධනය කිරීමේ අවශ්‍යතාවයන් තියෙනවා. උදාහරණයක් ඔය හැම පනතකම යටතේම තියෙනවා පාර්ලිමේන්තුව හරහා සංශෝධනය කිරීමට අමතරව රෙගුලාසි පනවන්න අමාත්‍යවරයාට බලතල තියෙනවා. කාර්මික ආරවුල් පනත රෙගුලාසි විශාල ප්‍රමාණයක් තියෙනවා. සාප්පු සහ කාර්යාල පනත රෙගුලාසි විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ රෙගුලාසි හරහාත් යම් සංශෝධන අපිට සිදු කරගන්න පුළුවන් අමාත්‍යවරයා හරහා. ඉතින් තියෙන නීති මං හිතන්නේ නැහැ ප්‍රායෝගික නැහැ කියලා. ඉතින් ලංකාවේ කාර්මික නීතිය බැලුවොත් අපේ ගෙදර වැඩ කරන ගෘහ සේවිකාව පවා පනතකින් ආවරණය වෙලා තියෙන්නේ. ගෙදර ඉන්න රියදුරා වෙනම පනතකින් ආවරණය වෙනවා. ඉතින් ඒව ක්‍රියාත්මක කිරීමේ නොහැකියාවක් නැහැ. ඒ ක්‍රියාත්මක කළ යුතුයි. ඒක තමයි අවස්ථාවේ තමයි මම ඉන්නේ. හොඳයි. සිල්වස්ටර් මහත්මයා මේ වැඩ බිමේදී වැඩ කරන කෙනෙක්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය වෙන්නේ මොන වගේ අවස්ථාවලද? ලංකාවේ බහුලව එහෙම අයිතිවාසිකම් උල්ලංඝනය වෙන අවස්ථා අපි කතා කරමු. ඔය ඊටම හොඳ උදාහරණයක් මම කියන්නම්. ඒක පසුව නිවැරදි කළා. අපේ රටේ ආරම්භ කළා නිදහස් වෙළඳ කලාප කියලා. ඒ නිදහස් වෙළඳ කලාපවල වැඩ කරන සේවාදායකයන්ට මුල් කාලේදී වෘත්ති සමිති වලට බැඳීමටත් අයිතියක් තිබුණේ නැහැ. ඒවා වෙනම ආයෝජකයන්ට පහසුකම් සපයන එක සේවාදායකයන්ට පහසුකම් සපයනවා වෙනුවට ආයෝජකයන්ට පහසුකම් සපයන සහ ආයෝජකයන් ප්‍රවර්ධනය කරන කලාප බවටයි පත් වුණේ. දිගින් දිගටම වෘත්තීය සමිති විසින් කරපු අරගල නැත්තම් උද්ඝෝෂණ බලපෑම් ඒවා නිසා තමයි අවසානයේදී ඒ නිදහස් වෙළඳ කලාපවල සේවකයන්ටත් වෘත්තීය සමිති වලට බැඳීමට අයිතිය තිබුණේ. දැන් ඔබතුමිය අහපු ප්‍රශ්නේ හැටියට සේවකයන්ගේ අයිතිවාසිකම් කොහොමද කඩා බිඳ වැටෙන්නේ කියලා. දැන් නීතිඥ මහත්මයාත් පෙන්නලා දුන්නා. අයිතිවාසිකම් වශයෙන් කල්පනා කරනකොට මොනවද අයිතිවාසිකම් කියන ප්‍රශ්නයක් මතුවෙනවා. මූලික දේ පැය 8ක ජීවත් වීමට සරලන වැටුපක්. අපි නිර්වචනය කරන්නේ එහෙමයි. පැය 8ට පඩියක් ගෙවනවා කියන එක නෙවෙයි. ඒ කාලේ තිබිච්ච සංකල්පය තමයි පැය 8කට දවසකට පැය 8කට ජීවත් වීමට සරලන වැටුපක් ගෙවිය යුතුයි කියන එක. ඒක දැන් වෙලා තියෙන්නේ අර අතිකාල කතන්දරේ එන්නේ ජීවත් වීමට සරලන මේ ඒ කරන වැඩේ ඉවර කරගන්න බැරි වෙච්ච නිසා නීතිඥතුමා කිව්වා වගේ කොන්ක්‍රීට් එකක් දාන්න ගිහිල්ලා ඒක ප්‍රමාද වෙන නිසා ඒක අවසන් වෙනකන් වැඩ කරන්න කියන මේ කාරණේ එක සංකල්පයක්. නමුත් අපි කියනවා දැනට විශේෂයෙන් ඇඟලුම් කර්මාන්තේ ඉතාම දැවන්ත ලෙස අසාධාරණ ලෙස සූරා කෑමට අපේ වචන වලින් කියනකොට සූරා කෑමට ලක් වෙන ස්ත්‍රීන් පැය 8 පඩියට පැය 10ක් වැඩ කරනවා. ඒකට අතිකාල ගෙවනවා කියලා පැය 3ක් වැඩිපුර ගෙවනවා. එතකොට මට උදේට වැඩට ආපුවාම මම අස්සම් කරන්න ඕනේ අද මම අතිකාල කරනවායි කියලා. මම අතිකාල කරන්න අකමැති වුණොත් එහෙම මගේ ළඟ ඉන්න අනිත් සේවාදායකයාගේ වැඩ වලට අවහිරයක් වෙනවා. ඒක නිසා එයාගෙන් බලපෑමක් තියෙනවා මට මොකද්ද ඔයා කළේ අපිට මේ ලයින් එකේ වැඩ කරගෙන යන්න බෑනේ ඔයා වැඩ කරුනේ නැත්නම් ඒ අනුව ඔක්කොමලා එකතු වෙලා පේලියට ඒ පැය 8 නෙමෙයි පැය 10 වැඩ කරන්න එකඟ වෙනවා. ඒක පැත්තක්. අනිත් පැත්ත තමයි සේවාදායකයන්ට
ලැබෙන රැකියාවේ හැටියට දැන් මම මහන්ඩ ගියුතින් එහෙම ජීවිතේ පුරාම අවුරුදු 50 වෙනකම් මම එතන මහනවා. ඉතින් එහාට යමක් කරන්න බෑ මට. එතකොට ඒකාකාරී ජීවිතයක් තුළ විශාල බලපෑමකට සහ ආතතියටපත් වෙන වැඩ පළක් තමයි අපිට දකින්නට තියෙන්නේ. ඒක නිසාම අපි ඔය නිදහස් වෙළඳ කලාප ආරම්භ වෙන කාලේ අපේ සංගමයේ විසින් ප්‍රකාශයට පත් කරපු යම් ලියවිලි වල අපි කිව්වා අපට අවසානයේට ඉතුරු වෙන්නේ පරිසර දූෂණය, රෝගී වෙච්ච සමාජයක් සහ අසනන භාවයටපත් වෙච්ච පවුල් කියලා. අම්මලා තාත්තලා නැති දරුවෝ ඒ කාරණයක් අපි පැහැදිලි කළා. දැන් සමීක්ෂණය කරපු හුඟක් අය අපි එදා 1978 කියපු දේවල් හරි කියලා තියෙනවා. එයා මේ මාත්මයා කිව්වා වගේ අපේ රටේ අපේ කොමසාරිස්තුමත් කිව්වා වගේ රට සංවර්ධනය කිරීම, රට දියුණුවටපත් කිරීම, රැකියා ලබා දීම. ඇයි රජයක මූලික වගකීම මොකක්ද? රජයක මූලික වගකීම රටේ වැසෙන පුරවැසියන්ගේ ජීවන තත්ත්වය නගා සිටුවීම. ජීවන තත්ත්වය නගා සිටුවීම සඳහා තුට්ටු දෙකට රැකියාව ලබා ගන්නට උත්සාහ කරන ආයෝජකයන්ට මේ රටට එන්න කියලා දැනටත් අපිට බරපතල ප්‍රශ්නයක් තියෙනවා. දැනට තියෙන නීති රීති මේ ලිහිල් කරන්න හදනවා. සමහර නීති බලපාන්නේ නැහැයි කියලා කියන්න යනවා. දැන් අලුතෙන් හදන මේ පෝට් සිටි වගේ තැන්වල දැන් අපි ඒක ගැන විශාල සාකච්ඡාවක් කතිකාවක් කරගෙන යනවා වෘත්ත සමිති අතරේ. ඇයි අපිට තියෙන ප්‍රශ්නේ මේකයි. රජය කොයි රජයේපත් වුණත් ඒක අවුරුදු 5කටයි පත් වෙන්නේ. රජය නෙමෙයි ආණ්ඩුව. රජය එහෙමම තියෙනවා. මෙතුමාලා එහෙම දිගටම ඉන්නවා. එතකොට මෙතුමාලට වගකීමක් තියෙනවා තමන්ගේ අංශේ විශේෂයෙන් කම්කරුවන්ගේ පැත්තෙන් බලලා ඒ අයගේ ආරක්ෂාව සඳහා තියෙන නීති රීති ලිහිල් කිරීමට නෙමෙයි ඒවා තව ටිකක් ශක්තිමත් කරලා ජීවත් වීමට සුරසරණ පරිසරයක් ගොඩනැගීම සහ ජීවන තත්ත්වය උසස් කිරීමට පුළුවන් විදිහේ පරිසරයක් ගොඩනැගීම. ඒ ආකල්පෙන් තමයි අපි මේ ප්‍රශ්නේ දිහා බලන්නේ. ඒක නිසා අපි හිතනවා දැනට තියෙන නීති රීති තව දුරටත් ක්‍රියාත්මක කිරීමට පුළුවන් විදිහේ යාන්ත්‍රණයක් අපිට හැදෙන්නට ඕනේ. ඇයි දැනට තියෙන මෙතුමා කිව්වා ලංකාව පුරාම කම්කරු දෙපාර්තමේන්තුවේ ශාඛාවල් තියෙනවා කටයුතු කරනවා. නමුත් ඒවා අපේ අත්දැකීම හැටියට ප්‍රමාණවත් මදි කියලා තමයි කියන්න තියෙන්නේ. කොමසාරිස්තුමා මේ සේවයාගේ ස්වභාවය මත කම්කරු අයිතිවාසිකම් වෙනස් වෙනවද? ඒක පුද්ගල සේවයේගේ නැත්තම් කේවල සේවයේගේ ළඟ සේවය කරන කෙනෙකුට හිමි අයිතිවාසිකම් වෙනස් වෙනවද? සමූහ ව්‍යාපාරයක සේවය කරන කෙනෙක් ළඟට යනකොට. මෙහෙමයි. එතනදී දැන් අර අපේ පාරිතෝෂික පනත තියෙනවා. පාරිතෝෂික පනත අදාළ වෙන්නේ සේවකයන් හෝ සේවිකාවන් 15කට වැඩි ප්‍රමාණයක් එම ආයතනයේ සේවය කරනවා පමණයි. ඒ වගේම 1971 සේවකයන් සේවයෙන් ඉවත් කිරීමේ පනත අනුවත් සේවකයන් 15 දෙනෙකුට වැඩි ප්‍රමාණයක් හිටියොත් තමයි එම පනත ක්‍රියාත්මක වෙන්නේ. අනෙකුත් සියලුම පනත් විශේෂයෙන්ම ඔතනදී බලපාන්නේ සේවක අර්සාද කරමුදල් පනත. සේවක අර්සාද කරමුදල් පනත අනුව తాවකාලික සේවකයෙක් වෙන්න පුළුවන්, අනියම් වෙන්න පුළුවන්, කොන්ත්‍රාත් පදනම මත වෙන්න පුළුවන්, කෑලි ගානට වැඩ කරන පුද්ගලයෙක් වෙන්න පුළුවන්. මේ සියලු දෙනාටම සේවක අර්සාද කරමුදලේ ප්‍රතිලාභ ලබා ගැනීමේ හිමිකම තිබෙනවා. ඉතින් එතනදී විශේෂයෙන්ම අපිට අර සේවකයන් 15 දෙනා කියන සීමාව දාලා තියෙනවා පාරිතෝෂික පනතේ සහ සේවකයන් සේවය ඉවත් කිරීමේ පනත අනුව. එහිදී ඔබ හිතන්නකෝ දැන් කඩේක වැඩ කරන මුදලාලි කෙනෙක් ඉන්නවා. ඒ මුදලාලි යටතේ වැඩ කරන සේවකයෙක් ඉන්නවා. එතකොට එතනදී ඒ පුද්ගලයා සමහර විට තමන්ගේ ව්‍යාපාරය කරගෙන යන්නේ බොහොම අපහසුයෙන් එන්න පුළුවන්. අමාරුවෙන් එන්න පුළුවන්. එවැනි පුද්ගලයෙකුටත් ඒ වගේම සේවකයන් 15 දෙනෙකුට වැඩි ප්‍රමාණයක් ඉන්න තැනක පුද්ගලයෙක් අතර ලොකු වෙනසක් තිබෙනවා. නමුත් අර සාර්ථකව කරගෙන යන පුද්ගලයොත් ඉන්න පුළුවන්. නමුත් මම කියන්නේ හැම දිනාටම අයිතිවාසිකම් ලැබෙන්නට ඕනේ. නමුත් දැනට තිබෙන අනපනත් අනුව ඒකෙදි යම් සීමාවන් පැනවිලා තිබෙනවා. ඊළඟට විශේෂයෙන්ම අපේ රටේ දැන් අපේ කම්කරු අනපනත් 17කට ආසන්න ප්‍රමාණයක් තිබෙනවා. තවත් නීති රීති තිබෙනවා. මේ සියල්ලෙන්ම ආවරණය වෙන්නේ අපේ රටේ මුළු
වැඩ කරන ජනතාවගෙන් 100කට 40කට ආසන්න ප්‍රමාණයක් පමණයි. ඉතුරු 160කට ආසන්න ප්‍රමාණය අපේ අවිධිමත් අංශයේ තමයි සේවය දෙන. විශේෂයෙන්ම කෘෂිකර්මාන්ත අංශයේ 86%කට වගේ ප්‍රමාණයක ඉන්නවා මේ අපේ ආනපනත් වලින් ආවරණය වෙන්නේ නැහැ. ඒ වගේම කෘෂිකර්මාන්තයේ හැර අනිකුත් අංශය ගත්තට පස්සේ ඒ අංශෙනුත් 50%ක වගේ ප්‍රමාණයක් තමයි අපේ කම්කරු නීති රීති වලින් ආවරණය වෙන්නේ. ඉතින් මේ අපේ රටේ අවිධිමත් අංශය ඉතාමත්ම ඉහළ තත්ත්වයක තිබෙන. ඉතින් ඒ අංශත් අපේ කම්කරු නීති රීති යටතේද කම්කරු අනපනත් යටතේට කොහොමද ආවරණය කරගන්නේ? අපේ මේ අනපනත් අපි සංශෝධනය කරලා වෙනස් කරලා පරිපාලක සභා ආඥාපනත වෙනස් කිරීම සම්බන්ධයෙන් අපේ නීතිඥ මහත්මයා මතු කර ඇත්ත වශයෙන්ම මේ වගේ දැන් අපිට අපේ තියෙනවා මාධ්‍යවේදීන්ට අදාළ පරිපාලක සභා මේ පරිපාලක සභාවක්. ඒ පරිපාලක සභාවේදී ආවරණය වෙන්නේ නැහැ. ප්‍රාදේශීය වැඩ කරන මාධ්‍යවේදීන් ආවරණය වෙන්නේ නැහැ. ඒ වගේම විද්‍යුත් මාධ්‍ය වැඩ කරන මාධ්‍යවේදීන් ආවරණය වෙන්නේ නැහැ. දැන් අපි සාකච්ඡාවක් පටන් ගත්තා, කතිකාවතක් පටන් ගත්තා. ඒ සියල්ලමත් මේකට කොහොමද අපි ආවරණය කරගන්නේ, කොහොමද ඒ වුන් පරිපාලක සභාවත් වලට යොදවගන්නේ කියන සම්බන්ධයෙන් අපි සාකච්ඡාවක් ආරම්භ කරලා ඒ වගේ තවත් ශේෂ්ත්‍ර මොකද දැනට පරිපාලක සභා ආඥාපනත යටතේ පරිපාලක සභා 44ක් ක්‍රියාත්මක වෙනවා. මේ 44ට නොයෙකුත් ශේෂ්ත්‍ර දැන් තේ වගා කිරීමේ සහ කර්මාන්ත ඒ පරිපාලක සභාව තිබෙනවා, රබර් වලට තිබෙනවා, පොල් වලට තිබෙනවා, කොකෝවා කරදමුංගු වලට තිබෙනවා. මේ ශේෂ්ත්‍ර අපි තවදුරටත් පුරුල් කරන්න ඕනේ. දැන් විශේෂයෙන්ම මේ අවස්ථාවේ සඳහන් කරන්න ඕනේ පරිපාලක සභා ආඥාපනත 1941 පිටවල තියෙන්නේ. අපි වතුකම් කරුවන් වෙනුවෙන් පරිපාලක සභාව මගින් රුපියල් 1000ක් දෛනික වැටුප ලබා දීමට කටයුතු කරා. පසුගිය වසර ගණනාවක් තිබ්බේ සාකච්ඡාවට බඳුන් වෙලා තිබ්බ කාරණේ අපි ඔවුන්ට ඒක ලබලා දුන්නා. ඒ වගේම ඉතිහාසයේ ප්‍රථම වතාවට තමයි පරිපාලක සභාවකට එරෙහිව පෞද්ගලික අංශයේ මගින් හාම්පුතුන් මගින් අභියාචන අධිකරණයේ නඩුවක් ගොනු කරනු ලැබෙනවා. ඒ කෙසේ වුවත් අපි අපේ රටේ කම්කරුවන් වෙනුවෙන් සේවකයන් වෙනුවෙන් අයිතිවාසිකම් රාශියක් ලබලා දීලා තිබුණා. ඒකෙදි තනි පුද්ගලයාද සමූහයේද කියන එක සම්බන්ධයෙන් සලකලා බලලා නැහැ. එතනදී තවත් කාරණයක් මතු කරනවා. දැන් අපිත් එක්ක සාකච්ඡාවලට එන සේවා යෝජකයින් හැම වෙලේම මතු කරන්නේ අපේ රටේ කම්කරුවන් වෙනුවෙන් තිබෙන නීති රීති අනපනත් සුබ සාධන කටයුතු ඉතාමත්ම හොඳ තත්ත්වයක තිබෙන. ඒ නිසා ආයෝජකින් එන්නේ වෙන රටවල් වලට යනවා, වෙන බංග්ලාදේශ වලට යනවා, වියට්නාමයට යනවා. ඒ වගේ චෝදනාවක් අපිට එල්ල වෙනවා. මම හිතන්නේ සිල්වෙස්ටර් මාර්ට්ට දන්නවා ඇති. කෙසේ වුවත් අපි සියලුම වැඩ කරන ජනතාවගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීමට අපි නිරන්තරයෙන්ම මැදිහත් වෙනවා. නීතිඥතුමා මේ වැටුප කියන්නේ වැඩ කරන ඕන කෙනෙකුට මේ ලබා ගන්න පුළුවන් හිමිකමක්, අයිතියක්. හැබැයි සමහර ආයතනවල වැටුප නිසි වෙලාවට ලබා දෙන්නේ නැහැ. සමහර ආයතනවල වැටුප කොටස් වශයෙන් ලබා දෙනවා. මේ වගේ වැඩබිම තුල වැටුප සම්බන්ධ ගැටලු රසක් තියෙනවා. මේ වගේ දේවල් සම්බන්ධ ක්‍රියාත්මක වෙන නීතිය මොන වගේද? මම ඒකට මුලින්ම කියන්නම්. දැන් වැටුප කියන්නේ මොකද්ද? ලංකාව තුළ ඕක මේ වන විට ගැටලු සහගත තත්ත්වයකට පත් වෙලා තියෙනවා. දැන් EPF, ETF, ග්‍රැටිවිටි කියන තුනටම අපි පදනම් කරගන්නේ මූලික වැටුප. අද පුද්ගලික අංශයේ නොයෙකුත් නම් වලින් හඳුන්වන දීමනාවන් විශාල ප්‍රමාණයක් තිබෙනවා. සමහර වෙලාවට මූලික වැටුපේ ප්‍රමාණය ඉක්මවා යන දීමනාවන් සංඛ්‍යාවක් තිබෙනවා. එතකොට උදාහරණයක් හැටියට මට මේ ළඟදී එක්තරා ආයතනයක කටයුතු කරනකොට මම පඩිපත්තක් ගෙන්න ගත්තා. ඒකේ තිබුණ ඇලවන්සස් 7ක්. මට තේරෙන්නේ නැහැ මේ මොකක්ද කියලා. මම HR ඩිරෙක්ටර්ට කතා කරා, මානව සම්පත් අධ්‍යක්ෂකට. මගේ කාර්යාලයට ඇවිල්ලා එතුමාටවත් හැකියාවක් නැහැ මේ දීමනාවන් මොනවද කියලා පෙන්වුම් කරන්න. ඉතින් මම මේ කම්කරු කොමසාරිස් ජෙනරාල් වරයාතුමත් ඉන්න අවස්ථාවේදී කියන්නේ ඇත්ත වශයෙන්ම අපිට වැටුප කියන එක සම්බන්ධයෙන් අලුත් නිර්වචනයක් අවශ්‍යයි. දීමනාවක් දැන් උදාහරණයක් හැටියට ප්‍රොඩක්ෂන් ඉන්සෙන්ටිව් වලට ඇලවන්ස් එකක් දෙනවා නම් ඕක මාසෙන් මාස වෙනස් වෙන්න ඕන. හැමදාම නිශ්චිත ගාණක් වෙන්න බෑනේ. පැමිණීම සම්බන්ධයෙන් වෙන දීමනාවක් හැම මාසෙකම නියතයක් වෙන්න බෑ. දැන් ඔබතුමිය ඇසූ ප්‍රශ්නෙට මම යනවා නම් වැටුප් ගෙවීම සම්බන්ධයෙන් ප්‍රතිපාදන තිබෙනවා. දැන් උදාහරණයක් හැටියට ඊළඟ මාසයේ 10 වෙනිදාට හෝ ප්‍රථම මාසික වැටුප් නම් සති වැටුපක් නම් ඒක ගෙවන්න ඕන ප්‍රතිපාදන
සාප්පු සහ කාර්යාල පනත යටතේ තිබෙනවා. ඉතින් වැටුපක් නිසි පරිදි ගෙවලා නැත්නම් ඒ සම්බන්ධයෙන් මැදිහත් වෙන්න පූර්ණ බලතල තියෙනවා සාප්පු සහ කාර්යාල පනත යටතේ ආවරණය ලබන සේවකයින් සහ පරිපාලක සභා පනත යටතේ ආඥා පනත යටතේ ආවරණය ලබන සේවකයින් සම්බන්ධයෙන් කම්කරු කොමසාරිස්වරයාට. ඉතින් එතෙන්දී යාන්ත්‍රණය තමයි දෙපාර්ශවය කැඳවනවා. කැඳවලා ගෙව්වේ නැත්තම් ඉතින් මුලින්ම තියෙන්නේ අපේ යාන්ත්‍රණය තුල සමතකරණය කියන යාන්ත්‍රණය. ඒ කියන්නේ කාටවත් වැඩි රිදවීමක් නැතුව මොකද්ද උනේ අය ගෙව්වේ නැත්තේ මේගොල්ලෝ මේක උපයලා තියෙනව නේද ගෙවන්න කියලා කියනවා. දැන් මේ කාලීන තත්ත්වයේ යටතේ මම වැටුප කියන එක ගැන තව පොඩ්ඩක්කින් ඉදිරියට යන්න. අපේ අනපනත් වල තියෙන්නේ උපයපු වැටුප කියන එක අය කරගැනීමේ ප්‍රතිපාදන. දැන් ওই කොවිඩ් වසංගතය ආපු වෙලාවේ දැන් ඔබත් මමත් දන්නවා සේවකයන් ගෙදර හිටිය සේවකයන්ගේ වරදක් නෙවෙයි. සේවා යෝජකයින්ට ආයතන ක්‍රියාත්මක කරන්න බැරි වුණා ආයතන වල වරදක් නෙවෙයි. දැන් මේ කාලය තුලදී නීතියේ ඇසින් වැටුපක් තියෙනවා. උපයපු වැටුපක් නැහැ. හරිද? උපයපු වැටුපක් නැති වුණායින් පස්සේ කම්කරු කොමසාරිස්වරයාට නීතිය ක්‍රියාත්මක කිරීමේ නොහැකියාවක් තිබෙනවා. මොකද සේවකයා විසින් සපයපු ශ්‍රමයක් නැහැ. ඉතින් මා ඇත්ත වශයෙන්ම විශ්වාස කරා ඒ අවස්ථාවන විට ලංකාවේ පාර්ලිමේන්තුවක් තිබුණේ නැහැ. පාර්ලිමේන්තුවක් පත් කරාට පස්සේ මේ ගැටලුවට අවධානය යොමු කළා යම් රෙගියුලේෂන් එකක් හරි අනපනතක් හරි ගෙනයි කියලා. නමුත් ඒක සිදු වුණේ නැහැ. දැන් අදටත් කොවිඩ් කාලය සම්බන්ධයෙන් වැටුප සම්බන්ධයෙන් නීතිමය වශයෙන් හිඩසක් පවතිනවා. මොකද ඒක කිසිම ආකාරයකින් අපිට කියන්න බෑ උපයාගත්ත වැටුපක් කියලා. දැන් ඔබතුමිය අහපු ප්‍රශ්නය අනුව උපයාගත්ත වැටුපක් නම් අර නීතියේ ආවරණය ලබන සේවකයෙක් නම් කම්කරු කොමසාරිස්වරයා හරහා එය අය කර ගැනීමට හැකියාව තිබෙනවා. කම්කරු කොමසාරිස්වරයාගේ ඒ කියන්නේ ගෙවන්න කියලා නිවේදනයක් එවනවා. ඒ නිවේදන වලටත් අවනත නොවුනොත් මහත්තාත් උසාවියේ නඩු පවරලා ඒක සේවකයන් වෙනුවෙන් අය කළා දෙනවා. එවැනි නඩු විශාල ප්‍රමාණයක් අදට ක්‍රියාත්මක වෙනවා. නීතිඥතුමා මේ සමහර ආයතනවල මේ මූලික වැටුප නාමිකව ගත්තොත් බොහොම පුංචි ප්‍රමාණයක් සුළු වැටුපක් තමයි එන්නේ. හැබැයි ඇලවන්සස් නැත්තම් අනිකුත් දීමනා වලින් තමයි වැටුප වැඩි වෙන්නේ. මොකද්ද මේ සඳහා හේතුව? මෙහෙම ලංකාවේ අවම වැටුපක් කියලා එකක් තියෙනවා. ඒ අවම වැටුපට වැඩියෙන් ඕනම වැටුපක් ගෙවන්න පුළුවන්. ඊට පස්සේ මම ඒකයි මෙතුමාට කොමසාරිස් ජෙනරල්තුමාට යෝජනා කර වැටුප සම්බන්ධයෙන් අපිට යම් නිර්වචනයකට යන්න අවශ්‍යයි කියලා. ඒ අවම වැටුපට උඩින් මූලික වැටුපක් ගෙවලා ඊට පස්සේ ඕන විදියට එලවන්සස් කියලා නම් Tamanට කැමති ආකාරයට නම් දාන්න පුළුවන්. ඉතින් කොමසාරිස්වරයාට මැදිහත් වෙන්නත් බෑ. භයානකම දේ තමයි ඒ එලවන්සස් අයින් කරොත් කම්කරු කොමසාරිස් ජෙනරල්වරයාට මැදිහත් වෙන්න ප්‍රතිපාදනක් නැහැ. මොකද ඒක නීති ආවරණයකින් තොරව තියෙන ගෙවීමක්. හොඳයි අපි සූදානම් කාලාත්‍රේ කතා බහ තුලින් විරාමයක් ලබා ගන්න. විරාමයෙන් අනතුරු අපි කම්කරු අයිතිවාසිකම් සහ නීතිය පිළිබඳව කතා කරමු. විරාමයෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතා බහත් එක්ක. අද මාතෘකාව කම්කරු නීතිය සහ අයිතිවාසිකම්. විරාමයට යන්න කලින් අපි කතා බහ කරමින් හිටියේ වැටුප පිළිබඳව. සිල්වෙස්ටර් මහත්තයා මේ වැඩබිමේදී වැටුප නිසා ඇතිවන ගැටලු මොනවද ප්‍රායෝගිකව? දැන් මේ ඒකට ඉස්සෙල්ලා මම කැමතියි මේ අපේ නීතිඥ මහත්මයා කලින් කියපු අර මේ කොවිඩ් කාලය තුලදී වැටුප නොගෙවීම පිළිබඳ කාරණය ඒ පිළිබඳව විශාල ආందోලනයක් ඇති වුණා කොවිඩ් ආරම්භ වෙලා සුමාන දෙකක් යනකොට. සුමාන දෙකක් යනකොට සේවා යෝජකයෝ ඇවිල්ලා මේ කම්කරු දෙපාර්තමේන්තුවේ පවත්වපු සාකච්ඡාවලදී කිව්වා හාපෝ අපිට දැන් සුමාන දෙකක් වැඩ නැහැ ඒක නිසා පඩි ගෙවන්න බෑ. එතකොට අපේ තර්කයේ තිබුණේ ඕගොල්ලෝ මෙච්චර කල් මේ අවුරුදු 20ක් 30ක් මේ රටේ ආයතන පවත්වාගෙන ගියේ සමාජ සේවය කෙරුවද එහෙම නැත්නම් ඒ සමාජ ඒ ආයතන වලින් ලාභ හම්බ කෙරුවද එහෙම මේ සුමාන දෙකක වැටුප මේ නිෂ්පාදනය ලැබුණේ නැහැයි කියලා මේ වැඩ කරපු සේවකයන් පාරට දාන්නද හදන්නේ නැත්නම් ඒගොල්ලෝ මේ නිරාහාරව තබන්නද හදන්නේ වැටුප ගෙවන්න නැතුව ඒ අනුව කරපු තර්ක විතර්ක නිසාම විශේෂ අංශයක් පිහිටෙව්වා කාර්ය සාධක බලකාය කියලා. ඒ කියන්නේ මේ කොවිඩ් සඳහා කම්කරුවන්ගේ කාර්ය සාධක බලකාය. වෘත්ති සමිති වලින් හිටියා, පාලකයන්ගේ පැත්තෙන් හිටියා, රජයේ පැත්තෙන් දෙපාර්තමේන්තුවේ කොමසාරිස්තුමා සහ ඇමතිතුමා හිටියා. එතනදී කරපු තර්ක විතර්ක අනුව අවසානයේදී විශේෂයෙන් මේ කොවිඩ් ප්‍රශ්නය බලපාපු ආයතන දිහා බලපුවම අපි දන්නවා
200%ක්ම සංචාරක ව්‍යාපාරයේ බරපතල අර්බුදයකට සහ පරිහානියකට පත් වෙලා තියෙනවා. ඊළඟ විශාල වශයෙන් සේවකයන් සේවයට යොදවපු ඇඟලුම් කර්මාන්තය තමයි ඊළඟට මුණ දෙන්නට සිද්ධ වෙලා තිබිච්ච විශේෂ අංශය වුණේ. අනිත් ආයතන අඩු වැඩි වශයෙන් වැඩ කළා. එතකොට මයි මාසේ ජූනි මාසේ වෙනකොට සාමාන්‍ය විදිහට වැඩ කිරීමට පටන් ගත්තා. හැබැයි එතනදී තවත් උපක්‍රමයක් පාවිච්චි වුණා. ඒ කියන්නේ සෞඛ්‍ය හේතු මත කියලා 100ක් වැඩ කරන තැනක 50 දෙනෙක් ගෙන්නනවා ආයතනේ. 50 දෙනෙක් ගෙනාවට 100කින් කරපු වැඩම 50 දෙනාගෙන් ගත්තා. ඒ අනුව ආයතනයට දෙගුණයක ලාභයක් ලැබුණා. එතකොට විශේෂයෙන් ඇඟලුම් කර්මාන්තයේ සහ රැකියාව ආරම්භ කරන්නට බැරි වෙච්ච ආයතන තියෙනවා නම් එදා කාර්යසාධක බලකායේ තීරණය අනුව රුපියල් 14500ක් හෝ 50%ක වැටුපෙන් දෙකෙන් එකෙන් වැඩි එක ගෙවන්න ඕනේ කියලා තියෙනවා. දැනටත් ඒක තමයි පවතින්නේ. ඇයි විටින් විට මේක දීර්ඝ කළා කොවිඩ් ප්‍රශ්නය නිසා. නමුත් දැන් මේ ප්‍රශ්නය සමනයටපත් වෙලා තියෙනවා. එහෙමනම් ජීවත් වීමට සරිලන වැටුපක් ලබා දී යුතුයි කියන අපේ සංකල්පයත් එක්ක සංසන්දනය කරලා බලනකොට තවමත් මේ අර 13500 අවම පඩියේ ඉඳලා ඉදිරියට යන්න දැන් මෙතුමා කියනකොට එලවන්ස් එකතු කරලා තියෙනවායි කියලා මීල් එලවන්ස් එහෙම නැත්නම් ඒ කියන්නේ කැමට දීමනාවක් ඇටෙන්ඩන්ස් එලවන්ස් පැමිණීමට දීමනාවක් ඒව ඔක්කොම අර අපි අදහස් කරන දෛනික පැයාටේ වැඩට ජීවත් වීමට සරිලන වැටුපක් කියලා කියන එකේ කෑලි කොටස් වලට බෙදලා තමයි මේ එල්ලලා තියෙන දීමනාවන් දීලා තියෙන්නේ. ඉතින් ඒක නිසා අපි තදබල විරුද්ධතාවයක් දක්වනවා. ඒක නිසායි අපි මම මුලින්ම කිව්වේ රජයක මූලික වගකීම ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කිරීම මිස ආයෝජකයන්ට සහන සැලසීම සඳහා දැන් තර්කයක් තියෙන්නට පුළුවන්. අපි කොහොමද එහෙමනම් දියුණු වෙන්නේ? අපි ඉස්කෝලේ යන කාලේ අපිට කිව්වේ තේ රබර් පොල් පිටරට පටවලා තමයි අපි ජීවත් වෙන්නේ කියලා. දැන් අපිට කියන්න කියලා වෙලා තියෙන්නේ තේ රබර් පොල් නෙමෙයි. දැන් අපි ඇඟලුම් කර්මාන්තයේ පිටරට පටවලා හදන ඒවා නිෂ්පාදනය කරලා අනිත් අතට අපේ සහෝදර සහෝදරියෝ වෙන රටවල් වල සේවාදායකයෝ හැටියට රැකියාවට යවලා තමයි අපේ රට ජීවත් වෙන්නේ. එහෙමනම් මේ සාකච්ඡාවේදී මට මතක් වෙන සහ කියන්නට තියෙන කාරණේ තමයි අපේ ජාතික ප්‍රතිපත්තිවල වෙනසක් වහාම ඇති කළ යුතුව තියෙනවා. ඒක නිසායි මැයි දිනේදී අපි මේ පිළිබඳව විශේෂ අවධානයක් යොමු කරනවා. ඇයි මැයි දිනේදී තමයි කම්කරුවෝ සාමාන්‍යයෙන් තමන්ගේ දුක් ගැනවිලි පිළිබඳව තමන්ගේ ඉදිරි අනාගතය පිළිබඳව යම් යම් යෝජනාවන් කරන්නේ. ඒක නිසා මං හිතන්නේ නෑ අපිට ඒක පසක තියලා මේ ඉදිරි ගමනක් යන්න පුළුවන් කියලා. කොමසාරිස්තුමා මේ කිසිම ලේඛනගත හෝ නෛතික බැඳීමකින් තොරව සේවය කරන පිරිස් ඉන්නවා. සමහර පුද්ගලයන් කිසිම බැඳීමක් නැහැ. නමුත් සේවය සපයනවා. ඒ සඳහා වේතනයක් ලැබෙනවා. ඒ වගේ අයට වැටුප් සම්බන්ධව ගැටලුවක් ඇති වුණොත් තමන්ගේ හිමිකම දිනා ගන්න මොකද්ද තියෙන ක්‍රමය? මෙහෙම එහිදී අත වශයෙන්ම අපිට බලන්න වෙන්නේ එම සේවකයා සහ හාම්පුතා අතර සේව්‍ය සේවක සම්බන්ධතාවයක් තිබ්බද කියන කාරණේ. ඒ සම්බන්ධයෙන් අපිට අපේ කම්කරු කාර්මික රාහුල් පනත සහ ඒ අදාළ අනපනත් අනුව අපිට පරීක්ෂණ කීපයක් තිබෙනවා කරන්න. ඒ අනුව අපිට ඒ දෙදෙනා අතර සේවක සේව්‍ය සම්බන්ධතාවයක් තිබුණා කියලා අපිට මේ ඔප්පු කරගන්නට හැකි නම් මොන ආකාරයෙන් එතන ලිඛිතව දෙන ලද වැටුප්පතක් නොමැති වෙන්න පුළුවන්. නමුත් මොනෑම ආකාරයක හෝ එහෙම නැත්නම් ඒ සේවකයා එම සේවා ස්ථානට පැමිණලා අස්සම් කරලා තියෙන්නට පුළුවන්. මොනෑම ආකාරයක හෝ ගනුදෙනු අපිට ඔප්පු වෙනවා නම් ඒ දෙදෙනා අතර සේවක සේවය සම්බන්ධතාවයක් තිබෙනවා කියලා තිබුණා කියලා ඒක ඔප්පු කරන්න පුළුවන් නම් සේවකයාට අපි ඒ සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම මැදිහත් වෙනවා. අපි හිතමු එහෙම මේ කිසිම ලේඛනගත හෝ කිසිම සාක්ෂියක් නැහැ. වාචිකව ඇති වූ එකඟතාවය මත විතරයි රැකියාවට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඇති වූ එකඟතාවය වුණත් සලකා බලන්නට හැකියාව තිබෙනවා. එහෙම එකඟතාවයක් වුණත් ඇති වෙලා තිබුණා කියලා අපිට ඔප්පු කිරීමට හැකියාව තිබෙනවා නම් එතනදී අපිට අනිවාර්යයෙන්ම මැදිහත් වෙන්න පුළුවන්. ඒ වගේම තව කාරණයක් කියන්නේ දැන් වැටුප ගැන අපි කතා කරපු නිසා අපේ නීතිඥ මහත්මයා කිව්වා වගේ දැනට තිබෙන අපේ අවම
වැටුප් පනත අනුව රුපියල් 10,000 තමයි අවම වැටුප තිබෙන්නේ. ඒක දැන් අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරලා පාර්ලිමේන්තු න්‍යාය පත්‍රයේ තිබෙනවා. එම අවම වැටුප රුපියල් 12,500 දක්වා ඉහළ නංවලා තිබෙනවා. ඒ වගේම මෙම අවම වැටුපට මූලික වැටුපට තමයි සේවක අර්ථසාධක අරමුදල සහ පාරිතෝෂික දීමනා ගණනය කෙරෙන්නේ. එතනදී අර කිව්වා වගේ දීමනා රාශියක් එකතු කරලා තිබෙනවා මේ අවම වැටුපට. ඉදිරියේදී අපි සේවක අර්ථසාධක අරමුදල් පනතට සංශෝධනය ගේන බලාපොරොත්තු වෙනවා. මෙම දීමනා සේවකයා විසින් උපයාගත් දීමනා නම් එම දීමනා සඳහා සේවක අර්ථසාධක අරමුදලට දායක මුදල් බැර කරන්න ඕනේ කියන කාරණය සම්බන්ධයෙන් අපි සංශෝධනය කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සම්බන්ධයෙන් අපි අපේ කම්කරු උපදේශක සභාවෙත් සාකච්ඡා කරලා අනෙකුත් මේ අවශ්‍ය මඟ පෙන්වීමනුත් රැගෙන එම කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම කොවිඩ් කාලෙදී අපේ සිල්වෙස්ටර් මහත්මයා කිව්වා වගේ ත්‍රිපාර්ශවීය කාර්යසාධක බලකායක් පිහිටවලා ඒකට වෘත්තීය සමිති ඒ වගේම සේවා යෝජකීන් රජය කියන මේ ත්‍රිපාර්ශවීය කාර්යසාධක බලකාය එකතු වෙලා තමයි මේ අදාළ කාල පරිච්ඡේදය සඳහා වැටුප තීරණය කරේ. මෙහිදී විශේෂයෙන්ම තමන් සේවකයෙක් ලැබපු මූලික වැටුපෙන් 50%ක් හෝ එහෙම නැත්නම් 14,500 කියන යන දෙකෙන් වැඩි මුදල ගෙවීමට තමයි එහිදී එකඟතාවය පළ කරේ. එහිදී විශේෂයෙන්ම අපි එම එකඟතාවය ත්‍රිපාර්ශවීය කාර්යසාධක බලකායෙන් එම එකඟතාවය රැගෙන ඉන්පසු අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කරලා අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය මත තමයි එම තීරණය ක්‍රියාත්මක කරන්නේ. එහිදී එම තීරණය ක්‍රියාත්මක කිරීමට පෙර අදාළ ආයතන කම්කරු කොමසාරි ජෙනරාල්වරයාගෙන් පූර්ව අනුමැතියක් ලබා ගත යුතුයි. තමන් යටතේ කොපමණ සේවක සංඛ්‍යාවක් වැඩ කරනවද? ඒ වගේම මෙම තීරණය අදාළ කර ගැනීමට බලාපොරොත්තු වෙන්නේ කොපමණ සේවක සංඛ්‍යාවකටද කියලා යන්න සම්බන්ධයෙන් දැනුම් දීලා පූර්ව අවසරය ලබා ගත යුතුයි. එසේම මෙම තීරණය වළංගු වෙන්නේ දුලාශි නිරෝධායනය වෙන නිසා හෝ එහෙම නැත්නම් කොවිඩ් සම්බන්ධයෙන් එම රෝගී තත්ත්වයක් නැති වෙලා නිසා හෝ වැඩට නොපැමිණෙන සේවකයන් සඳහා පමණයි. වැඩට පැමිණෙන සේවකයන් සියලු දෙනාම සඳහා සම්පූර්ණ වැටුප ගෙවිය යුතුයි. එහෙම ඒ සම්බන්ධයෙන් උල්ලංඝනය වීම තිබෙනවා නම් එසේ වැටුප් නොගෙවා ඒ සම්බන්ධයෙන් කම්කරු දෙපාර්තමේන්තුවට පැමිණිලි කරොත් අපිට ඒ සම්බන්ධයෙන් අවශ්‍ය මැදිහත් වීම කිරීමට හැකියාව තිබෙනවා. නීතිඥතුමා මේ COVID-19ත් එක්ක අපිට බොහෝ රැකියා ස්ථානවලින් අතිකාල කප්පාදුව කරන්න සිද්ධ වුණා. ඒ වගේම අඩ වැටුප් හම්බුනේ. මේ වගේ දේවල් සම්බන්ධව හරියට නීතියක් සකස් වෙලා තියෙනවද දැන්? මෙහෙමයි නීතිය හරියට ක්‍රියාත්මක කරොත් සේවකයෙකුගේ වැටුපක් විශේෂයෙන් මූලික වැටුපක් අඩු කරන්න කිසිම සේවා යෝජකයෙකුට අයිතියක් නැහැ. නමුත් ඔය කොවිඩ් ප්‍රශ්නයේදී හුඟක් සේවකයනුත් නම්‍යශීලී වුණ ආයතනවලටත් වැටුප් අඩු කරන්න වුණා. දැන් සමහර ආයතනවල සේවකයන්ගෙන් ලිඛිත කැමැත්ත අරගෙන අඩු වැටුප් ගෙව්වා. ඉතින් එතකොට ඒකේ සැලකිය යුතු නීත්‍යානුකූල භාවයක් තිබෙනවා. ඉතින් එයින් බැහැරව ගොස් රටේ පවතින තත්ත්වය අනුව වැටුප අඩු කිරීම සඳහා අපේ නීතිය තුල එවැනි නම්‍යශීලී ප්‍රතිපත්තියක් නැහැ. වැටුපමයි ඒක ගෙව්වේ නැත්නම් විශේෂයෙන් ශ්‍රමය කැප කරලා ගන්නපු වැටුපක් නම් ඒක අනිවාර්යෙන් ගෙවිය යුතු තැනකට තමයි නීතිය තියෙන්නේ. මේ සිල්වෙස්ටර් මහත්මයා COVID-19ත් එක්ක අපිට මේ සමාජයේ ජීවත් වෙද්දී විවිධ සෞඛ්‍ය ආරක්ෂිත නිර්ණායකයන්ට යටත් වෙන්න සිද්ධ වෙලා තියෙනවා. දැන් වැඩබිම තුල මේ නිර්ණායකයන් වලට අනුකූලව තමන්ගේ රැකියාවේ යෙදීමට අවශ්‍ය පහසුකම් ලබා දීලා තියෙනවද? ඒකට ටිකක් මේ හාස්‍යජනක තත්ත්වයකුත් තියෙනවා. ඒ කියන්නේ අපිට කියනවා මීටරයක් දුරින් ඉන්න ඕනේ, මේ මුඛවාඩම පැළඳගෙන ඉන්න ඕනේ, අතපය සෝද ගන්නට ඕනේ, සැනිටයිසර් පාවිච්චි කරන්නට ඕනේ, නිතර අත සෝදන්නට ඕනේ, උණු වතුර බොන්නට ඕනේ, නොයෙකුත් දේවල් තියෙනවා. නමුත් මම මේ පහුගිය කාලය තුරදී යම් ආයතන වලට ගියා. ඒ ආයතන වලදී දකින්න හැමනේ මීමැසි පොදියක් වගේ එකතු වෙලා වැඩ කරන පිරිස්. එහෙම මේ කියන නිර්ණායකයන් මේ විදිහට පාවිච්චි වුණයි කියලා අපි දකින්න හම්බුන්නේ නැහැ. හැබැයි වෘත්තීය සමිති රැස්වීමක් තියන්න ඕනේ කියලා කියනකොට සෞඛ්‍ය ප්‍රතිපාදන අනුව ඒකට ඉඩ දෙන්න බෑ.
දැන් අපේ සංගමේ නියෝජිත සම්මේලනයේ තියන තිබුණා. ඒකට අපිට මේ මහජන සෞඛ්‍ය පරීක්ෂකගෙන් අවසර ගන්නට ඕනේ, පොලිසියට දැනුම් දෙන්නට ඕනේ. ඒක මේ මෙච්චර ප්‍රමාණයකට වැඩිය ගේන්නට බෑ. අපේ විශාල ශාලාවක් තියෙනවා 800ක් විතර ඉඳ ගන්න පුළුවන්. ඒ ශාලාවට අපිට කියනවා 100කට වැඩිය ගේන්න බෑ කියලා. විහිළු. ඉතින් නමුත් ආයතන තුල 1000 2000 3000 4000 වැඩ කරන ආයතන තියෙනවා. ඒවැයි මීටරයේ දුර තියා මීටර් භාගයක්වත් දුර නැහැ. ඇයි මේ යන්ත්‍රයේ ඉඳලා අනිත් යන්ත්‍රයට මේ මහන කොටසේ මුද කෑලි කෑලිනේ මහන්නේ. දැන් කමිසේ මහනවා නම් කොලර් එක මහන එක්කෙනා කොලර් විතරයි මහන්නේ. කොලර් විතර මහලා ඊළඟ එක්කෙනාට දෙනවා. ඊළඟ එක්කෙනා මහන්නේ අත විතරයි. ඊළඟ එක්කෙනා එතකොට මේ යන්ත්‍ර සූත්‍රය එහා මෙහා කරලා නැහැ. ආයතන තුල දාස් ගණන් වැඩ කරනවා. නමුත් වෘත්තීය සන්ති රැස්වීමක් තියන්න කියනකොට ප්‍රශ්නයක් මතුවෙනවා. ඉතින් ඒක නිසා ඒ නිර්ණායකයන් මොනවා වුණත් සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ ඒ අවශ්‍යතාවයේ හැටියට ඒව නොපෙනී ගිය අවස්ථාවල් තියෙනවා. නමුත් අපි හිතනවා අපේ මේ කොවිඩ් ප්‍රශ්නය ගැනත් අපිට වෙනම අර්ථකථනයක් තියෙනවා. ඒක කාගේ අවශ්‍යතාවයේද කොහොමද පවත්වන්නේ අද කොයි තත්ත්වෙද පවතින්නේ ඇයි අපි දකින්නෝනේ නිතර වෙනම මීටරයකුත් තියෙනවානේ කොවිඩ් මරණ සංඛ්‍යා මීටරයක්. ඉතින් ඒක ගැනත් විශාල ජාත්‍යන්තර අන්තර්ජාලයේ සැරිසරනවා නම් විද්වතුන් ඒ පිළිබඳව විශේෂඥතාවයේ දක්වන කතිකාචාර්යවරු ආචාර්යවරු ඒකම ඒවා පිළිබඳව විශ්ලේෂණය කරන විද්වතුන් ඒවා පිළිබඳව ගවේෂණය කරන විශේෂඥයන් ඒගොල්ලන්ගේ වෙනම මතයක් තියෙනවා මේ මුළු කොවිඩ් ප්‍රශ්නය පිළිබඳව භූගෝලීය දේශපාලනය මේ සුපිරි බලවතුන්ගේ අතර තියෙන තරගය ඒවා අනුව දුප්පත් රටවල් වලට නැත්නම් තුන්වෙනි ලෝකේ තාමත් තුන්වෙනි ලෝකේ ඉන්න රටවල් වලට කොහොමද ඒකේ බලපෑම ඒව ඔක්කොම එකට එකතු කරලා බැලුවොත් එහෙම විශාල ප්‍රශ්නාර්ථ තමයි තියෙන්නේ උත්තර නැතුව. ඉතින් ඒක නිසා අපට නම් අපේ සංගමයක් හැටියට අපේ වෙන මතයක් තියෙනවා. මම මේක මතක් කරන එකත් හොඳයි. ඇයි මේ කොවිඩ් ප්‍රශ්නේ තියෙන කාලේ මෙතුමා කියපු ආකාරයට අපි කාර්යසද්ද කරන බලකායේ රැස් වෙච්ච එක අවස්ථාවක ඒ වෙනකොට කොවිඩ් මීටරේ තිබුණේ ශ්‍රී ලංකාවේ 219 දෙනෙක් මැරුණා කියලා. මම එදා හිටපු ඇමතිතුමාගෙන් ඇහුවා ඇමතිතුමා කම්කරුවෝ කී දෙනෙක් මැරිලාද? කම්කරුවෝ කවුරුවත් මැරිලා නැහැ. එහෙමනම් තමන්ගේ ජීවිත පූජාවට තියලා තමන්ගේ ජීවිතේ පරදුවට තියලා වැඩ කරන සෞඛ්‍ය දෙපාර්තමේන්තුවේ මේ හෙදියන් දොස්තරවරු කී දෙනෙක් මැරිලාද? කවුරුත් මැරිලා නැහැ. මේ තමන්ගේ ජීවිතේ පරදුවට තියලා පාරේ තොටේ රෑ දවල් නැතුව හමුදාවේ හමුදා බටයෝ පොලිසියේ පොලිස් හමුදාවේ අය ඊළඟට නාවික හමුදාවේ අය ගුවන් හමුදාවේ අය ඒගොල්ලෝ සේවය කරන කී දෙනෙක් මැරිලාද? මැරිලා නැහැ. එහෙනම් මැරිච්ච මේ 219 දෙනා කවුද? ප්‍රශ්නාර්ථයක්. ඒකට අපිට සංඛ්‍යාලයකන බලපුවම ඊට හුඟා කාලයකට පස්සේ තමයි දොස්තර කෙනෙක් මැරුණයි කියලා අර කරාපිටියේ දොස්තර මහත්තයෙක් මැරුණයි කියලා කතාවක් ආවේ. ඉතින් තරුණ තරුණියෝ මැරිලා නැත්නම් තරුණ තරුණියෝ හොඳ සනීපෙන් ඉන්නවනම් අනිත් එක අපේ රටේ මේ BCG එන්නත නිසා අපේ ආහාර රටාව නිසා අපේ දේශගුණය නිසා කොවිඩ් එකෙන් බේරීමට අපිට විශාල හැකියාවක් තිබුණා. අර කොවිඩ් එක අපිට බලහත්කාරයෙන් පටවන තත්ත්වයක් තියෙනවා කියලා තමයි අපිට සමහර වෙලාවට පේන්නේ. ඒක පාවිච්චි කරලා වෙනත් අරමුණු ඉෂ්ට කර ගැනීමට දරන උත්සාහයක් තියෙනවා කියලා තමයි අපිට අනම් කියන්න තියෙන්නේ. කොමසාරිස්තුමා මේ අපේ රටේ පුරවැසියන් දහස් ගණනක් ශ්‍රමිකයින් ලෙස විදේශගතව ඉන්නවා. ඔවුන් සම්බන්ධව ක්‍රියාත්මක වෙන්නේ ඔවුන් සේවය කරන රටේ ක්‍රියාත්මක වන කම්කරු නීතියද නැත්නම් අපේ නීතියට ඔවුන් යටත්ද? විදේශ රටවල සේවය කරන අපේ සේවක සේවිකාවන්ට අනිවාර්යයෙන්ම ඒ රටේ නීතිය තමයි ක්‍රියාත්මක වෙන්නේ. මොකද අපේ රටෙත් සේවය කරනවානේ විදේශිකයෝ. ලංකාවෙත් විදේශිකයන් රාශියක් සේවය කරනවා. උන්ට අපේ රටේ නීතිය තමයි අදාළ වෙන්නේ. ඒ වගේම විදේශීය ඉන්න අපේ වැඩ කරන ජනතාව සඳහාත් ඒ රටවල් වලට අදාළ නීතිය තමයි ක්‍රියාත්මක වෙන්නේ දුලාශ. නීතිපතිතුමා මේ ලංකාවේ සේවකයෙක් ලෙස සේවය කරන කෙනෙක් එම ආයතනයෙන්ම පිටරට ශ්‍රමිකයෙක් ලෙස යවුවොත් එම ආයතනයේම වෙනත් රටක තියෙන අංශයකට ඔවුන්ට සම්බන්ධව ක්‍රියාත්මක වෙන්නේ ලංකාවේ නීතියද නැත්නම් ඒ වගේ අවස්ථාවලත් ඒ විදේශගත වෙන රටේ නීතියට යටත් වෙන්න සිද්ධ වෙනවද? කොටස් දෙකකට තියෙනවා. දැන් ලංකාවේ සේවයට බඳවාගෙන පිටරටකට සේවයට යවලා සේවයෙන් පහ කරපු අවස්ථාවකදී ලංකාවේ නීතිය යටතේ නඩු කියන්න පුළුවන් කියලා තීරණය වෙච්ච අවස්ථා තිබෙනවා. දැන් කම්කරු කොමසාරිස් ජෙනරාල්තුමා කියපු විදිහට පිටරටකදී ඔහු සේවය කරනකොට ඔහුගේ දවසකට සේවය කරන්න ඕන පැය ගාන
ඔහුට ලැබිය යුතු වැටුපකුමක්ද වැටුප ගෙවිය යුතු දිනය කවදද එවැනි කාරණා සඳහා ඔහු සේවය කරන රටේ නීතිය අදාළ වෙනවා. නමුත් ඔහුගේ සේවා ගිවිසුම ඇති වුණේ ලංකාවේදී නම් සේවා ගිවිසුම අවසන් කිරීමක් සම්බන්ධයෙන් කටයුතු කිරීමට ලංකාව නීතිය යටතේ පුළුවන් කියලා නීතිමය වශයෙන් පිළිගැනීමක් තිබෙනවා. ඒ ඇරෙන්න ඔහුට සිදුවන අනතුරු ඔහුට ලැබිය යුතු ප්‍රතිලාභ ඔහු ඒ සේවය කරන රටට අනුකූල විය යුතුයි. බොහෝ දෙනෙක් කියනවා මේ කොමසාරිස්තුමා මේ ලංකාවේ කම්කරුවන් සම්බන්ධව මොන විදිහේ නීතියක් ක්‍රියාත්මක වුණත් වන්දියක් ලබා ගන්න ගියාම හරි අපහසුයි. ඉල්ලන සාක්ෂි මේ ඉල්ලන කොළ මේ ඩොකියුමන්ට්ස් අපිට ලබා දෙන්න අමාරුයි කියලා ඇත්තද? එහෙම ඊට වැඩිය අමාරු කර්තව්‍යයක් තියෙන්නේ දුලාශි. මෙහෙමයි අපි කම්කරු දෙපාර්තමේන්තුව මගින් ඒ අදාළ පරීක්ෂණ කරලා සමහරට සේවක අර්ශාධකාර මුදලේ ප්‍රතිලාභ ලබා ගැනීම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පාරිතෝෂික පනතේ ප්‍රතිලාභ ලබා ගැනීම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හිඟවැටුප් ලබා ගැනීම වෙන්න පුළුවන්. මේවා සම්බන්ධයෙන් කම්කරු දෙපාර්තමේන්තුව මගින් මුලින්ම ඒ පරීක්ෂණයක් කරලා සාධාරණ විසඳුමක් ලබා දෙන්න කටයුතු කරනවා. එහිදී විශේෂයෙන්ම අපි දෙපාර්තමේන්තුව වශයෙන් අපේ කම්කරු නිලධාරීන් සහකාර කොමසාරිස්වරුන් මැදිහත් වෙලා ලබා දෙන තීන්දුව තිබෙනවා. ඊට අමතරව අපිට එකඟතාවයක් ඒ අපේ දෙපාර්තමේන්තුවේ ඒ නිලධාරීන්ට එකඟතාවයකට ඒමට නොහැකි වුණොත් අපි බේරුම් කරණයටම කටයුතු යොමු කරලා බේරුම් කරුවෙකු හරහා සාධාරණ තීන්දුවක් ලබා දෙන්න කටයුතු කරනවා. එහිදී විශේෂයෙන්ම මතුවන අපිට බාධා වන කාරණේ තමයි දුලාසි මේ දෙන අපි ලබා දෙන ඒ සේවා යෝජකයන්ට එරෙහිව ලබා දෙන තීන්දුව වලට එරෙහිව සේවා යෝජකයන් ඉහළ උසාවි වලට අභියාචනා ඉදිරිපත් කිරීම. විශේෂයෙන්ම කම්කරු විනිශ්චය සභාවෙන් දෙන තීන්දුව වලට පවා ඒ ඉහළ උසාවියේදී අභියාචනා කරන අවස්ථා තිබෙනවා. දැනට අපිට මහේස්ත්‍රාත් අධිකරණවල ව්‍යවස්ථාපිත ගෙවීම වලට අදාළව නඩු 15000කට ආසන්න ප්‍රමාණයක් තිබෙනවා. ඒ අපි දුන තීන්දුව වලට එරෙහිව ඔවුන් අභියාචනා කරලා ඉදිරියට ගියා. ඒ වගේම ශ්‍රේෂ්ඨාධිකරණයේ පවා මේ වෙන විට නඩු 100 ගණනක ප්‍රමාණයක් තිබෙනවා. අපි දුන්න තීන්දුව කියන්නේ මහේස්ත්‍රාත් අධිකරණ වලින් කම්කරුවාට පක්ෂව තීන්දුව දීලා අභියාචනාධිකරණයෙන් දීලා ඉන්පස්සේ වුන් ශ්‍රේෂ්ඨාධිකරණයටත් ගිහිල්ලා තියෙනවා. ඉතින් එවැනි ආකාරයට මේ වන්දිය ලබා දීමේදී එවැනි ආකාරයේ ගැටලු සහගත තත්ත්වයක් තමයි ඇති වෙලා තිබෙන්නේ. එහෙම නැතුව කම්කරුවන්ගේ පැත්තෙන් කම්කරු දෙපාර්තමේන්තුව හෝ කම්කරු විනිශ්චය සභාව හෝ එහෙම නැත්නම් බේරුම් කරණයේදී ඒ කටයුතු නිසි ආකාරයෙන් සිද්ධ වෙනවා. ඒ වගේම දැනට අපි මේ නිසා අපි කාර්මික ආරවුල් පනතට සංශෝධනයක් ගේන්න බලාපොරොත්තු වෙනවා. එම සේවා යෝජකයින් ඉහළ උසාවියට අභියාචනය කරනවා නම් කම්කරු දෙපාර්තමේන්තුවෙන් එම සේවකයාට හෝ සේවිකාවට ලබා දීමට යෝජනා කරන ලද වන්දි මුදල අදාළ උසාවියේ හෝ එහෙම නැත්නම් කම්කරු දෙපාර්තමේන්තුවේ තැන්පත් කරලා තමයි අභියාචනය කරන්න පුළුවන්. මම හිතන්නේ එතකොටවත් මේ தත්ත්වය සමනය වෙලා අපේ රටේ වැඩ කරන ජනතාවට ඒ ලබාගත යුතු ඒ වන්දි මුදල නිසි ආකාරයෙන් ලබා ගැනීමට හැකියාව ලැබේ කියලා මම විශ්වාස කරනවා. සිල්වෙස්ටර් මහත්මයා මේ කාලයක් තිස්සේ වැඩබිම තුල කාන්තාවට සිදුවන හිංසනය ගැන කතා කරා. හැබැයි සමහර වෙලාවට මේ කාන්තාවට සිදුවන ලිංගික හිංසනය වගේ දේවල් ගැන කාන්තා ශ්‍රමිකයන් නැවිලා කියන්නෙත් නැහැ. ඒ වගේ අවස්ථාවල කාන්තා ශ්‍රමිකින්ට උදව් කරන්න ශක්තියක් වෙන්න ලංකාවේ ආයතන එමත් නැත්නම් සුවිශේෂී පුද්ගලයන් එහෙමයි ඉන්නවද? ඔව් මෙහෙමයි. දැන් අපි අපේ සංගමයේ හැටියට කාන්තා නියෝජනය තියෙන ආයතනවල අපි කොන්දේසියක් පනවලා තියෙනවා. කාන්තාවක් කාරක සභාවේ ඒ ආයතනයේ සංගමයේ කාරක සභාවේ නියෝජනය විය යුතුයි කියලා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ හුඟක් බොහෝ වෙලාවට මේ රැස්වීම් කාරක වෘත්ති සමිති රැස්වීම් අරෝමේව තියන්නට වෙන්නේ වැඩ වේලාවෙන් පස්සේ. එහෙමත් නැත්නම් නිවාඩු දවසක. එතකොට කාන්තාවකට පැය 8 වැඩ කියලා කියන එකක් නැහැ. ඒක අවාසනාවට
කාන්තාවන් විසින්ම බාරගෙන තියෙනවා අපි ඇවිල්ලා තියෙන්නේ වැඩ කරන්න. ඒක නිසා උදේ පාන්දර 4-5 ඉඳලා බත් එක උයලා ළමයින්ට ලෑස්ති කරලා මහත්තයට කෑම එක බෙදලා ඒ වගේ විශාල වැඩ කොටසක් කරලා තමයි ආපහු පැය 8 වැඩට යන්නේ. පැය 8 වැඩට ගිහලා පැය 10ක් 12ක් එතනත් ගත කරලා ආයිමත් ගෙදර ඇවිල්ලා ඒ කාන්තාව තමන්ගේ ගෙදර වැඩ කටයුතු වලට වැඩ කරනකොට සාමාන්‍යයෙන් දවසකට පැය 15කටත් වැඩි කාලයක් කාන්තාවක් වැඩ කරනවා. එතකොට වැඩපළ තුල ඇතිවන හිංසනය පිළිබඳව අපේ සංගමේ යම් යම් අවස්ථාවල් වල ඇතිවෙච්ච ආරවුල් වලදී අපි ඒවා පිළිබඳව දැඩි ආකාරයකට ක්‍රියා කිරීමට එකඟ වෙලා ඒ අනුව කටයුතු කරලා තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ සමහර අවස්ථාවල් අපිට මුහුණ දෙන්නට සිද්ධ වෙලා තියෙනවා මේ කාන්තා හිංසනය ඇති වෙන්නේ කාන්තාවන්ගින්මයි. මම අර කලින් කිව්වා වගේ එක්ක සුපරීක්ෂකවරිය, එහෙම නැත්නම් විධායක නිලධාරිනිය, එහෙම නැත්නම් මානව සම්පත් නිලධාරිනිය, අන්න ඒ වගේ අයගෙන් තමයි මේ හිංසනය කාන්තාවට ඇති වෙන්නේ. ඒක නිසාම කාන්තාව බයයි තමන්ගේ කාරණය පිළිබඳව තව තවත් කරුණු ඉදිරියට ඉදිරිපත් කරගෙන යන්න. නමුත් අපි හිතනවා ඒ සඳහා අපේ විශේෂ මේ වර්ෂයේදී අපි විශේෂ අවධානයක් යොමු කරලා ඒවා ගැන කටයුතු කිරීමට වෙනම කමිටුවක් පත් කරලා තියෙනවා. ඒකට කාන්තාවන්ගේ ප්‍රශ්න ගැන මේ කරුණු තියෙනවා නම් ඒකට කෙලින්ම ඉදිරිපත් කරන්න. නමුත් මම අර මුලින් කිව්වා වගේ තියෙන ගැටලුව තමයි කාන්තාවන් සාමාන්‍යයෙන් ඇතිවෙන සමහර හිංසනයන් පිළිබඳව කියන්න ලැජ්ජයි. සමහර විට ඒක කිව්වොතින් එහෙම Tamanට අගතියක් වෙයි කියලා හිතලා ඒක ගැන තමන්ම විඳ දරාගෙන ඉන්න අවස්ථාවල් දැකලා තියෙනවා. සමහර අය ඒ වගේ දේවල් කිව්වොත් ආයතනයේ තමන්ට දඬුවම් කරයි කියලා කියන බයට ඒවා ඉදිරිපත් කරන්නේ නැහැ. සමහර විට තමන්ට වැඩිය ඉහළින් ඉන්න නිලධාරියෙකුගේ බලපෑම නිසා තමන්ට වෙන හිංසනය විඳ දරාගෙන හිත අමාරු දරාගෙන විඳින අවස්ථාවල් අපි අත්දැකලා තියෙනවා. අනිත් අතට සමහර අවස්ථාවල් අපිට පුද්ගලිකවම අපි දන්න කාරණාවල් තමයි අසනීපයක් වෙච්ච වෙලාවට එයාට නිවාඩුවක් ලබා ගැනීමට තියෙන අපහසුව. අපි පුද්ගලික අත්දැකීම් තියෙනවා එක මේ තරුණියක් මැරුණා මේ එයාගේ බඩේ තිබිච්ච ගෙඩියක් පුපුරලා. නිවාඩු ඉල්ලලා නිවාඩු දුන්නේ නැති තත්ත්වය තුල තමයි ඒක සිද්ධ වුනේ. නමුත් ඒක වුණාට පස්සේ ආයතනය දූවලා ගිහිල්ලා එයාගේ මරණ කටයුතු සම්බන්ධ කරලා මහත්තයා හම්බ වෙලා දරුවන්ට පාසල් පොත් අරන් දීලා නොයෙකුත් දේවල් කරලා අර කරපු අපරාධය වසා ගන්නට හැදුවා. නමුත් එහෙම ඒ අපරාධය වසා ගන්නට බෑ. නමුත් කාන්තා හිංසනය තවමත් දිගින් දිගටම පවතිනවා කියලා තමයි අපිට වාර්තා වෙන්නේ. නීතිඥතුමා මේ අපේ රටේ රාජ්‍ය, අර්ධ රාජ්‍ය, පුද්ගලික මේ ආදී විවිධ කාණ්ඩ යටතේ සේවය කරන පිරිස් ඉන්නවා. අපි දකිනවා මේ මවක් වූ පසු රාජ්‍ය ආයතනවල නම් කාන්තාවට විශේෂ වරප්‍රසාදයක් හම්බ වෙනවා කිරිපැය කියලා තමන්ගේ දරුවා වෙනුවෙන්. අර්ධ රාජ්‍ය සහ පුද්ගලික ආයතනවලත් මේ වරප්‍රසාදය හම්බ වෙනවා. ඒක තියෙනවා. ඒක අනපනත්වල දක්වලා තියෙනවා මේ නිසි කිරි විවේකයක් ලබා දිය යුතුය කියලා. ඒක පුද්ගලිකාංශයේ සම්පූර්ණයෙන් මගහැරලා නැහැ. දැන් මෙතන මම කියන දේ සම්බන්ධයෙන් සමහරට හුඟක් දෙනෙක් එකඟ වෙන එකක් නැහැ. දැන් දරුවෙක් කියන්නේ රටකට සම්පතක්. හරිද? දරුවෙක් හම්බුනායින් පස්සේ ලංකාවේ තියෙන නීතිය තමයි සේවා යෝජකයා දින 80ක නිවාඩුවක් ලබා දෙන්න ඕන. ඉතින් මේක කොතරම් දුරට සාධාරණද? දැන් සේවා යෝජකයාගේ පැත්තෙන් බලුවම EPF ගෙවනවා, ETF ගෙවනවා, ග්‍රැටිවිටි ගෙවනවා. ඊට අමතරව මාතෘ ප්‍රතිලාභත් සේවා යෝජකයා ගෙවනවා. මම හිතන්නේ මේකට යම් රාජ්‍ය දායකත්වයක් තිබිය යුතු අංශයක්. රටකටයි දරුවන් සම්පතක් වෙන්නේ. සේවා යෝජකයට සම්පතක් කියලා අපිට තර්ක කරන්න බෑ. අර ඈත කාලේ නම් අපි කිව්ව දැන් වතු අංශේ නම් අපි බලාපොරොත්තු වුණා අතීතයේ තිබුණු තත්ත්වය අනුව වතුකම්කරු පවුල් වල දරුවොත් අනාගතයේදී වත්තටම සේවය කරයි කියලා. ඉතින් මෙතන මං හිතන්නේ යම් සංශෝධනයක් අවශ්‍ය විය යුතු තැනක්. මෙතෙන්දී රජයක් හැටියට යම් දායකත්වයක් දරන්න ඕනේ. මොකද මාතෘ ප්‍රතිලාභ කියන එක පහසුවෙන්ම ගෙවන්න පුළුවන් ආයතන රාශියක් ලංකාවේ තියෙනවා. ඒක තර්කයක් නෑ. නමුත් මම දන්න ආයතනයක් තිබුණා සේවකයින් 24ක් වගේ හිටියේ. එක අවුරුද්දක් ඇතුළත කාන්තාවන් 6 දෙනෙක් ප්‍රසූතියට ගියා. ඉතින් ඒ සේවා යෝජකයා මගෙන් අහනවා මොකද්ද කරන්නේ? මම කිව්වා කරන්න දෙයක් නෑ. ප්‍රසූතියට යන කාන්තා සේවිකාවන් සංඛ්‍යාව අනුව ඔයාගේ වගකීම වෙනස් වෙන්නේ නැහැ. ඔයාට මේක ගෙවන්න වෙනවා
ගෙව්වේ නැත්නම් ඒ සේවිකාවන් කම්කරු කොමසාරිස්වරයාට පැමිණිල්ලක් කරොත් ඔබට එතෙන්ද ගෙවන්න වෙනවා. එහෙම නැත්නම් මේ කාලය තුලදී ගර්භණී තාත්වය පදනම් කරගෙන ඔබට සේවයෙන් පහ කිරීමක් කරන්නත් බෑ. ඉතින් ඒක ලංකාව මට ඔන්න ඔය සිද්ධියත් එක්ක ආව මට සිතුවිල්ලක් තමයි මෙහිදී රජය යම් දායකත්වයක් දැක්විය යුතුය කියන කාරණේ. කාලත්‍රී කතාබහ තුළින් අද අපි කතා කරමින් ඉන්නේ කම්කරු නීතිය සහ අයිතිවාසිකම් පිළිබඳව. කොමසාරිස්තුමා යම් හේයකින් වැඩබිම තුල කම්කරුවෙක්ගේ අයිතිවාසිකම් කඩ වුණොත් මොකද කරන්න ඕනේ? නීතිය ඉස්සරහට යන්න හිමිකම තියෙනවද? නැත්නම් නොමිලේ වගේ දේවල් වලට නීති ආධාර සපයන්න පිරිසක් ඉන්නවද ලංකාවේ? මෙහෙමයි දුලාසි, ඇත්ත වශයෙන්ම අපේ වැඩ කරන ඒ සේවක සේවිකාවන්ගේ අයිතීන් උල්ලංඝනය වුවහොත් එහෙම අපේ දිස්ත්‍රික්ක පුරාම කම්කරු කාර්යාල 40ක් පිටවලා තිබෙනවා. ඉතින් ළඟම තිබෙන කම්කරු කාර්යාලයට මේ සම්බන්ධයෙන් පැමිණිලි කිරීම දැන් තමන්ගේ සේවා ස්ථානයේ තිබෙන ඒ සේවා ස්ථානයට අදාළ කම්කරු කාර්යාලයට පැමිණිලි කිරීම තමයි මේ සඳහා තිබෙන හොඳම විසඳුම. එහිදී අපි අපේ කම්කරු දෙපාර්තමේන්තුවේ අපේ කම්කරු නිලධාරීන් ඉන්නවා. ඒ වගේම සහකාර කොමසාරිස්වරයෙක් යටතේ තමයි එක් දිස්ත්‍රික් කාර්යාලයක් පාලනය වෙන්නේ. එහිදී අපි දෙපාර්තමේන්තුව පැත්තෙන් ඔවුන් වෙන උපරිම මැදිහත් වීම කරනවා. ඒ වගේම මම අර මුලින් සඳහන් කරා වගේ උපකම්කරු කාර්යාල 17ක් තිබෙනවා. ඒ ආකාරයට සහ අපේ ප්‍රධාන කාර්යාලය තිබෙනවා. ඒ ඕනෑම තැනකට තමන්ට තමන්ගේ පදිංචියට හෝ තමන්ගේ සේවා ස්ථානට අදාළ කම්කරු කාර්යාලයට පැමිණිලි කිරීම තමයි ඊටාත්ම සුදුසුම කාරණය. එහිදී විශේෂයෙන්ම දුලාශි දැන් අර අපේ අනපනත් සහ නීති රීති අනුව පාරිතෝෂික පනත උල්ලංඝනය වෙලා තිබෙනවා නම් 15කට අඩුවෙන් ඉන්නවා නම් කම්කරු දෙපාර්තමේන්තුවට මැදිහත් වීමට හැකියාවක් නැහැ. ඒ වගේම සේවකයන් සේවය නිවත් කිරීමේදීත් සේවකයන් 15කට අඩු පිරිසක් ඉන්නවා නම් කම්කරු දෙපාර්තමේන්තුවට මැදිහත් වීමට හැකියාවක් නැහැ. එහිදී කම්කරු විනිශ්චය සභාවට කෙලින්ම ඍජුවම පැමිණිලි කිරීමට හැකියාව තිබෙනවා. ඉතින් තව කාරණයක් තිබෙනවා දුලාසි. දැනට කම්කරු විනිශ්චය සභාවල යම් කිසි පුද්ගලයෙක් පැමිණිලි කරාට පසුව ඔවුන්ට නියෝජිතයෙකු මාර්ගයෙන් පෙනී හිටීමට හැකියාවක් නැහැ. දැනට අනිවාර්යයෙන්ම නීතිඥ සහාය ලබා ගන්න ඕනේ. නීතිඥවරයෙක් මාර්ගයෙන් තමයි කම්කරු විනිශ්චය සභාවලදී පෙනී හිටින්නට ඕනේ. අපි ඒකත් ඉදිරියේදී වෙනස් කරන්නට යනවා. නියෝජිතයෙක් මාර්ගයෙන් හෝ තමන්ගේ පැමිණිල්ල වෙනුවෙන් පෙනී හිටීමට අවශ්‍ය පහසුකම් ලබා දීමට. ඒ වගේම දැනට මම අර මුලින් සඳහන් කරා වගේ අපේ ව්‍යවස්ථාපිත දීමනා ගෙවීම් වලට අදාළව අධිකරණ නඩු 15000කට ආසන්න ප්‍රමාණයක් තිබෙනවා මහේස්ත්‍රාත් අධිකරණවල. ඒ නිසා අපි මහේස්ත්‍රාත් අධිකරණ වලටත් කම්කරු විනිශ්චය සභාවලට, මොකද කම්කරු දෙපාර්තමේන්තුවට හැකියාවක් නැහැ කම්කරු විනිශ්චය සභාවල අධිකරණමය කටයුතු සඳහා පැමිණිලි කිරීමට මැදිහත් වෙන්නට. ඒ නිසා පනත අපි කාර්මික ආරවුල් පනත සංශෝධනය කරලා අධිකරණ සේවා කොමිෂන් සභාවෙත් ඒ වගේම අධිකරණ අමාත්‍යාංශයේත් අවසරය ලබාගෙන මහේස්ත්‍රාත් අධිකරණ වල වගේම කම්කරු උසාවි වලත් මෙම ව්‍යවස්ථාපිත දීමනා ගෙවීම වලට අදාළ නඩු පැවරීමට අවශ්‍ය කාර්මික ආරවුල් පනත සංශෝධනය කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඕනෑම අවස්ථාවකදී කම්කරුවන් වෙනුවෙන් සේවකයන් වෙනුවෙන් තමන්ට යම් කිසි අකටයුත්තක් හෝ කම්කරු නීති උල්ලංඝනයේ සිදුවීමක් සිදු වුණොත් එහෙම ළඟම තිබෙන කම්කරු කාර්යාලයට පැමිණිලි කිරීමට තමයි හොඳම දේ. ඒ හැමදේම වගේම කොමසාරිස්තුමා නිවාඩු කියන්නේත් කම්කරුවාගේ හිමිකමක් නේ. හැබැයි සමහර ආයතනවල නිවාඩුවක් ලබා ගැනීම කියන්නේ හරි අපහසු කාරණාවක්. එහෙම වෙන්නේ ඇයි? නිවාඩු ඇත්ත වශයෙන්ම අපි අර මුලින් සඳහන් කරා වගේ දින 5ක සතිය ක්‍රියාත්මක කිරීමට හැකියාව ලැබෙනවා. දවසකට පැය 9ක ප්‍රමාණයක් වැඩ කරලා. ඒ වගේම එහෙම නැත්නම් දින 6 සතිය, ඒ කියන්නේ දිනකට පැය 8ක් වැඩ කරලා ඒ අනුව කටයුතු කරන්න පුළුවන්. ඉතින් අපේ පරිපාලක සභා ආඥා පනත අනුව නිවාඩු ලබා දීමට ක්‍රමවේදයක් සකස් කරලා තිබෙනවා. වැඩිපුර වැඩ කරන දවස්වලට නම් ඒ මුලින් ඒ සාමාන්‍ය දිනයක වගේ දින එකමාරක මේ දෛනික වැටුපක් ගෙවන්න ඕනේ නිවාඩු දිනවල වැඩ කරනවා නම්. ඒ වගේම සාප්පුවා කාර්යාල පනත යටතේ වෙනමම ඒ ආවරණය වෙන පිරිස ඒ අදාළ ඒ අනුව කටයුතු කරන්න ඕනේ. ඉතින් හිමි නිවාඩු ප්‍රමාණය නිශ්චිත රජයේ සේවයේ නම් මෙච්චර අනියම් නිවාඩු මෙපමණ ප්‍රමාණයක් තිබෙනවා.
වෛද්‍ය නිවාඩු තිබෙනවා. ඒ වගේ නමුත් අර අපි පනත් වලින් පරිපාලක සභා ආඥා පනතෙන් සහ සාප්පු හා කාර්යාල පනතෙන් ආවරණය වෙන සේවක සේවිකාවන්ට තමන්ට ඒ වර්ෂයට හිමි නිවාඩු ප්‍රමාණයක් තිබෙනවා. ඒ නිවාඩු ලබා ගැනීමට ඔවුන්ට අයිතිවාසිකමක් තිබෙනවා, වරප්‍රසාදයක් තිබෙනවා. ඉතින් සමහර අවස්ථාවලදී සේවක සේවය පාර්ශව එකඟතාවයේ මත සමහර නිවාඩු කාලවලදීත් වැඩ කරලා එකඟතාවයේ මත වැඩ කිරීමට ඔවුන් සලකලා ඒ අනුව වැඩිපුර ගෙවීමක් කිරීමටත් එකඟතාවයේ තිබෙනවා නම් පමණක් ඔවුන්ගෙන් වැඩ ගැනීමට හැකියාව තිබෙනවා. එසේ නැතිනම් දැන් කාන්තාවක් ප්‍රසූත නිවාඩු ගියොත් දින 84ක නිවාඩුවක් ලබා දිය යුතුයි. ඒකත් දැන් ඉදිරියේදී වැඩි කරන්නට, ඒ කියන්නේ දැන් රජයේ සේවයේ නම් ඒ තත්ත්වයේදී දින 84ක නිවාඩුවට අමතරව අඩවැටුප් කියවල නිවාඩු ලබා දෙනවා. ඒ වගේම වැටුප් ගෙවීමකින් තොරව නිවාඩු ලබා දෙනවා. ඒ තත්ත්වය පෞද්ගලික අංශයට මෙතෙක් තාම අදාළ කරගන්නේ නැහැ. නමුත් ඉදිරියේදී ඒවත් සමාජයට සංශෝධනය වීමට ඉඩ ප්‍රස්තාව තිබෙනවා. කෙසේ වුවත් නිවාඩු කියන එක ඒ වරප්‍රසාදයේ අයිතිවාසිකම පෞද්ගලික අංශයේ සේවකයන්ටත් තිබෙනවා. සේවකයන්ට හිමි නිවාඩු පෞද්ගලික අංශය තුලත් එහෙමත් නැත්නම් වැඩබිම තුලත් ලැබෙනවද? අපි සූදානම් මේ ගැන අහන්න, මේ ගැන කතා කරන්න සිල්වෙස්ටර් මහත්තයාගෙන්. හැබැයි මේ විරාමයෙන් පස්සේ. විරාමෙන් අනතුරුව අපි නැවතත් එකතු වෙනවා කාලාත්‍රේ කතාබහත් එක්ක. අද මාතෘකාව කම්කරු නීතිය සහ අයිතිවාසිකම්. සිල්වෙස්ටර් මහත්මයා කොමසාරිස්තුමා කියනවා මේ නිවාඩු කියන්නේ සේවකයාගේ අයිතිවාසිකමක්. ඒ නිසා අනිවාර්යෙන් නිවාඩු ලබා දිය යුතුමයි කියලා. හැබැයි ප්‍රායෝගික වැඩබිමට අපි කන් දුන්නොත් අපිට ඇහෙනවා නිවාඩු ලබා ගැනීමේ තියෙන දුෂ්කරතා, අපහසුතා, ඒ තුලින් නැතිවන ගැටලු. මේ වගේ ප්‍රශ්න ඔබ මුහුණ දීලා නැද්ද? ඔබට අහන්න දකින්න ලැබිලා නැද්ද? අනන්ත අප්‍රමාණය අහලා තියෙනවා. කම්කරු කොමසාරිස්තුමා කියාපු ආකාරයටම නෙවෙයි නිවාඩු ලැබෙන්නේ. ඒවට කියන්නේ උපයාගත් නිවාඩු කියලා. සේවකයා උපයා ගන්නට ඕනේ. යම්කිසි වැඩ කරපු කාලය අනුව උපයා ගන්නට තියෙනවා. ඊළඟට පරිපාලක සභාවල් අනුව නියම කරපු නිවාඩු තියෙනවා. එතකොට සේවකයෙක් වැඩට ගිය ගමන් එයාට නිවාඩු අයිති වෙන්නේ නැහැ. එයා අවුරුද්දකට වැඩිය වැඩ කරලා ඒ නිවාඩු උපයා ගත්තට පස්සේ තමයි ඒ නිවාඩු හිමිකම හම්බ වෙන්නේ. දැන් එතනදී අපි ආඩම්බර වෙනවා අපේ සංගමයේ 1961 තරම් කාලයේදී තමයි බ්‍රිතාන්‍ය පාලකයන් සහ බ්‍රිතාන්‍ය ආයතන විශාල ප්‍රමාණයක් මේ රටේ තියෙන කාලයේදී තමයි ගිවිසුමක් ඇති කෙරුවා ලංකාවේ සේවය සම්මේලනයේ සහ අපේ සංගමයේ අතරේ. ඒකට EFC CMU සාමූහික ගිවිසුම කියලා කිව්වා. ඒකෙදී අපි දවස් 42 නිවාඩුවක් දිනාගත්තා. ඒ කියන්නේ දවස් 14ක් වාර්ෂික නිවාඩු, දවස් 7ක් අනියම් නිවාඩු, දවස් 21ක් අසනීප නිවාඩු. දවස් 42ක්. සේවකයාට අයිතියක් තිබුණා ඒක ඕන විදිහකට පාවිච්චි කරන්න. හැබැයි දවස් 7ක් එක දිගට දෙන්න ඕනේ. ඒ වාර්ෂික නිවාඩු. ඒකට අමතරව ඒ ගිවිසුමේම තිබුණා විශ්‍රාම යාමේ වයස 60යි කියලා. අද තමයි මේ සාකච්ඡාව පටන් අරන් තියෙන්නේ ලංකාවේ. විශ්‍රාම යාමේ වයස 60 කළ යුතුයි කියලා පුද්ගලික අංශයෙන්. එතකොට නිවාඩු ලබා ගැනීමේදී සේවකයාට අසනීප නිවාඩු ගන්නවා නම් වෛද්‍ය සහතිකයක් ඉදිරිපත් කළ යුතුයි. එතකොට ඒ වෛද්‍ය සහතිකයේ ලියාපදිංචි වෛද්‍යවරයෙක්ගේ වෛද්‍ය සහතිකයක් විය යුතුයි. නමුත් අපි දන්නවා දුර පළාත් වලින් කොළඹට ඇවිල්ලා කර්මාන්ත ශාලාවල් වල වැඩ කරන සමහර දැරියෝ සහෝදරියෝ බෝඩ් වෙලා ඉන්නවා, නැත්නම් නේවාසිකව ඉන්නවා ආයතනවල. එහෙම නැත්නම් ආයතනයේ විසින් සපයපු නේවාසිකාගාරය, එහෙම නැත්නම් තමන් විසින්ම හොයාගත්ත නේවාසිකාගාර. අසනීපයක් වුණාම සමහර වෙලාවට ඒ නේවාසිකාගාරයේ ඉඳලා වැඩ කර අසනීපේ සුව කරගන්න බැරුව ගම්වලට යනවා. ගම්වලට ගියාම ගම්වල සමහර විට ආයුර්වේද වෛද්‍යවරයෙක්ගෙන් ප්‍රතිකාර ගන්නවා වෙන්න පුළුවන්, පාරම්පරික වෛද්‍යවරයෙක්ගෙන් ප්‍රතිකාර ගන්න පුළුවන්, එහෙම නැත්නම් තමන් විසින් තමන්ගේ දන්න කෙනෙක්ගෙන් ප්‍රතිකාර ගන්න පුළුවන්. එතකොට වෛද්‍ය සහතිකයක් ඉදිරිපත් කිරීමේ අපහසුතාවයක් තියෙනවා. ඒ අනුව නිවාඩුව ලබා ගැනීමට අපහසුකමකුත් තියෙනවා. ඒකෙන් ප්‍රතිඵලය තමයි වර්ෂාවසානයේදී එයාට ගෙවන්න තියෙන ප්‍රසාද දීමනාව අඩු වෙන්නට පුළුවන්. එයාට ලැබෙන්නට තියෙන වාර්ෂික පඩි වැඩිවීම අඩු වෙන්නට පුළුවන්. එයාට ලබා දිය යුතු වෙනත් ප්‍රසාද දීමනාවන් මොන හරි තියෙනවා නම් ඒව අඩු වෙන්නට පුළුවන්. ඒ අනුව විශාල
දඬුවම් රාශියකට සමහරට මුහුණ දෙන්න පුළුවන්. අවවාද ලිපියක් ලැබෙනවා ඔබේ නිවාඩු අරගෙන තිනවා වැඩි. ඒක නිසා ඔබට ලබන වසරේ මේ වසරේ වාර්ෂික පඩි වැඩිවීම අහිමි. ඊම නැත්නම් ලියුමක් දෙන්නට පුළුවන්. ඔබ නිවාඩු අරගෙන තියෙන ප්‍රමාණය වැඩි. ඒ නිසා මේක ඊට වැඩිය ගත්තොත් එහෙම සේවය අවසන් කිරීමට ඒ වගේ නොයෙකුත් තර්ජන වලට නිතර මුහුණ පාන්නට සිද්ධ වෙලා තියෙන අවස්ථා අපේ සංගමයේ වැඩ ආයතන තුල තියෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ අපිට නිවාඩු අවශ්‍ය වෙන්නේ ඇයි? ඒ මොකද නිවාඩු අවශ්‍ය වෙන්නේ සේවකයාගේ හෝ සේවාදායකයාගේ තියෙන යම්කිසි හේතුවක් මත. නිකන් නිවාඩුවක් අරගෙන ගෙදරට වෙලා ඉන්නේ නැහැ. මොකක් හරි හේතුවක් මත. ඉතින් ඒක නිසා ආයතන හිමියෝ ඒ පිළිබඳව යම් නිර්ණායකයන් හදා ගන්නට ඕනේ. සේවාදායකයන් සමග සාකච්ඡා කළා. ඒක නිසා තමයි සාමූහික ගිවිසුම් පිළිබඳව විශේෂ අවධානයක් අපි යොමු කරන්නේ. එකඟතාවයන් අනුව මේ නිවාඩු ලබා ගැනීමද වැඩ කරන වැඩපිළිවෙල වෙනස් කිරීමද ඒ සෑම දෙයක් ගැන සාකච්ඡා මාර්ගයෙන් සංවාදයක් මාර්ගයෙන් බේරුම් කරණය කිරීමට. එහෙම නැතුව ඒවා අනුව නිතර ආරවුල් ඇති වෙලා ඒ අනුව වැඩ අත්හිටවීම ඇති වෙලා මේ නිෂ්පාදන කඩාකප්පල් කිරීමේ අරමුණක් නෙමෙයි. ඒක නිසා සේවකයන්ගේ පැත්තෙන් නිවාඩු ලබා ගැනීමේදී දක්වන දායකත්වයත් සේවකගේ පැත්තෙන් නිවාඩු ලබා දීම සඳහා දක්වන දායකත්වයත් දෙකම සමබර විය යුතුයි. එහෙම නැතුව මේ අසාධාරණ විදිහට නිවාඩු ලබා ගැනීමක් සේවාදායකයන් පැත්තෙන් කරන්නේ නැහැ. සිල්වස්ටර් මහත්මයා මේ නිවාඩු දිනයන්හි සේවය කිරීමේදී හිමි වරප්‍රසාද තියෙනවනේ ආහාර සමහර වෙලාවට ගමන් කිරීමේ පහසුව සඳහා වගේ වරප්‍රසාද ඒ වගේ දේවල් සපයනවද ලංකාවේ වැඩබිම් තුළදී? සමහර සමබර සේවාදායකයන් කල්පනා කරනවා මේ මගේ සම්පතක්. සේවාදායකයෝ කියන්නේ ආයතනයේ සම්පතක්. ආයතනයේ යන්ත්‍ර සූත්‍ර තියාගත්තට වැඩක් නැහැ වැඩ කරන්න මිනිස්සු නැත්තම්. ආයතනයේ වැඩ කරන්න මිනිස්සුන්ව තමන්ගේ ප්‍රධාන සම්පත වශයෙන් සලකන සේවාදායකයෝ ඉන්නවා. දවල් ආහාර වේල සපයනවා, තේ සපයනවා, සේවාදායකයන්ට වාර්ෂිකව යම්කිසි ප්‍රසාදයක් දීමනාවක් ලබා දෙනවා, සේවාදායකයන්ට ගමන් පහසුකම් සපයනවා. නමුත් අපේ අත්දැකීමක් තියෙනවා සමහර සේවාදායකයන් ගමන් පහසුකම් සපයනවා වැඩට එන්න. වැඩ ඇරලා යනකොට කියනවා මෙන්න මේ වෙලාවට තමයි බස් එක යන්නේ ඒ වෙලාව වෙනකන් ඔයා වැඩ කරන්නට ඕනේ. ඒක කොන්දේසියක් බවට පත් කරලා තියෙනවා. ඒක නිසාම සමහර සේවාදායකයන්ට කොච්චර ප්‍රශ්නයක් තිබුණත් නිවාඩුවක් ලබාගෙන නැත්නම් වේලසනින් තමන්ගේ පැය 8 වැඩ කරලා යන්න පුළුවන් කමක් නැහැ. ඇයි අර ගමන් කාරණේට මේ හිර වෙලා ඉන්න නිසා. ඉතින් හුඟක් මේ බැලුවොතින් එහෙම සේවාදායකයන්ගේ සංගණනයක් කරලා බැලුවොතින් ඊටම අතලොස්සක් මානසික වශයෙන් සලකනවායි කියලා කියන්න පුළුවන්. අනිත් අය මේ අර වියගහේ බැඳපු මේ ගවයා වගේ සේවකයන්ගෙන් ගන්න පුළුවන් වැඩ ලබා ගැනීම සඳහා තමයි කටයුතු කරන්න කියලා කනගාටු වුණත් කියන්නටම ඕනේ. නීතිඥතුමා මේ වැඩබිම කියන්නේ අනතුරු බහුල තැනක්. වැඩබිමේදී අනතුරක් සිද්ධ වුණොත් ඒ සේවකයා වෙනුවෙන් රක්ෂණාවරණ එහෙමත් නැත්නම් ආරක්ෂාවට වෙනත් පිළිවෙත් මේ වගේ දේවල් ලංකාවේ වැඩබිම් තුල නීතියානුකූලව ලබා දීලා තියෙනවද? ඔව් එහෙමයි. ওই සම්බන්ධයෙන් කම්කරු වන්දි ආඥාපනතේ තියෙනවා. ඒකේ කොටස් දෙකක් තියෙනවා. එකක් අනතුරු අනිත් කොටස තමයි සේවය නිසා පැන නගින රෝග. උදාහරණයක් හැටියට අපි හිතමු යම්කිසි රසායනික ද්‍රව්‍යයක් සමග කටයුතු කරන සේවකයෙකුට චර්ම රෝගයක් එන්න පුළුවන්. හැබැයි අපේ කම්කරුවන්ගේ ආඥාපනත යටතේ අපි කියන්නේ වෘත්තීය රෝග occupational disease කියලා ලිස්ට් එකක් තියෙනවා. ලයිස්තුගත කරලා තියෙනවා. ඒ ලයිස්තුව තුල අන්තර්ගත වන රෝගයක් තමයි කම්කරු වන්දි ආඥාපනත යටතේ ආවරණය ලබන්නේ. මම ඔබට කෙටියෙන් සඳහන් කරේ රෝග ගැන. ඊළඟට තිබෙනවා අනතුරු. කියන්නේ රැකියාවේ යෙදී සිටියේදී සේවා ශාස්ත්‍රය තුලදී ඇතිවන අනතුරු. ඒ ඔය සේවා ශාස්ත්‍රය තුලදී කියන වචනේ පොඩ්ඩක් පුළුල් වචනයක්. අපි හිතමු සේවා යෝජකයෙකුගේ අවශ්‍යතාවය සඳහා සේවකයෙක් සේවා ස්ථානයෙන් පිටතට ගිහිල්ලා ඉන්න අවස්ථාවකදී අනතුරක් සිදු වුණත් එම අනතුරත් සේවයේ යෙදී සිටියේදී සිදු අනතුරක් ලෙස සැලකෙනවා.
එතකොට ඒ සම්බන්ධයෙන් කම්කරු වන්දි කොමසාරිස්වරයෙක් ඉන්නවා. ඒ කම්කරු වන්දි කොමසාරිස්වරයා යටතේ වෙනම අධිකරණයක් ක්‍රියාත්මක වෙනවා. කොළඹ තමයි එහි ප්‍රධාන අධිකරණය. ඒ කම්කරු වන්දි කොමසාරිස් මගින් ක්‍රියාත්මක වන අධිකරණ ලංකාවේ හැම පළාතකම සංචාරක උසාවියක් හැටියට යනවා. එතකොට ඒ වන්දි පනත සුවිශේෂී පනතක්. ඒ පනත යටතේ එක් අනතුර සඳහා වන්දියක් නියම කරලා තියෙනවා. ප්‍රතිශතයක් හැටියට. උදාහරණයක් හැටියට සේවයේදී සිටියේදී අතක් අහිමි වුණොත් 50%ක්. දැන් අපේ කොමසාරිස් ජෙනරාල්තුමා කිව්වා ඒක ලක්ෂ 20 දක්වා වැඩි කරන්න යෝජනා කරලා තියෙනවා කියලා. ඒක මම බොහොම සතුටු වෙන කාරණයක්. දැන් අද තියෙන තත්ත්වය යටතේ අතක් අහිමි වුණොත් හම්බ වෙන 2,75,000යි. නමුත් ඒක වෙනම අධිකරණයක්. එතකොට ඒ අධිකරණයට යෑම සඳහා මූලික අවශ්‍යතාවයක් තිබෙනවා. ඒ රෝගියා පරීක්ෂා කරපු වෛද්‍යවරයා විසින් දෙන්න ඕන වෛද්‍ය සහතිකයක්. ඒ වෛද්‍ය සහතිකය විශේෂ ආකෘතියක වෛද්‍ය සහතිකයක්. ඒ වෛද්‍ය සහතිකයත් එක්ක තමයි ඉල්ලුම් පත්‍රය කම්කරු වන්දි කොමසාරිස්වරයා වෙත යොමු කරන්න වෙන්නේ. දැන් මේ වෛද්‍ය සහතිකයේ ගැටලුවක් මත වුණොත් කම්කරු දෙපාර්තමේන්තුවේ ඉන්නව වෙනම සහකාර කොමසාරිස්වරයෙක් වෛද්‍යවරයෙක් එතුමා ගාවට ගිහිල්ලා හරි ඒ වෛද්‍ය සහතිකය ලබා ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව සේවකයින්ගේ ආරක්ෂාව සම්බන්ධයෙන් කර්මාන්ත ශාලා පනත යටතේ විධිවිධාන විශාල ප්‍රමාණයක් තිබෙනවා. කම්කරු කොමසාරිස්වරයාගේ නියෝජිතයින් පැමිණලා කර්මාන්ත ශාලා පරීක්ෂා කරනවා. ඊට අමතරව අද වෙනකොට ප්‍රායෝගිකව කම්කරු වන්දි ආඥා පනත යටතේ පැමිණෙන වගකීම ආවරණය කිරීම සඳහා හුඟක් පිළිගත් ආයතන වෙනම රක්ෂණ ආවරණ ලබාගෙන තියෙනවා. ඒ රක්ෂණ ආවරණ ලබාගෙන තියෙන ආයතනවලදී වන්දි ලබා ගැනීමේ ගැටලුවක් නැහැ. ඉල්ලුම් පත්‍රය යොමු කරාට පසුව රක්ෂණයක් තිබෙනවද කියලා දැනගෙන එක්කෝ කම්කරු වන්දි කොමසාරිස්වරයා විසින් රක්ෂණ ආයතනයට නිවේදනයක් යවනවා. එහෙම නැත්නම් අනතුරක් සිදු වුණු ගමන් සේවා යෝජක ආයතනය විසින්ම අදාළ රක්ෂණ ආයතනයට නිවේදනයක් යවනවා. ඒ යවුවෙන් පස්සේ ලබා ගනිපු රක්ෂණ ආවරණයට අනුකූලව වන්දියක් ලැබෙනවා. ඊට අමතරව මේ සේවක සුරක්ෂිතතාවය සම්බන්ධයෙන් කම්කරු දෙපාර්තමේන්තුවේ මැදිහත්වීමක් තිබෙනවා. යම් යම් නිර්ණායක තිබෙනවා. වාතාශ්‍රය සම්බන්ධයෙන් ඊළඟට කර්මාන්ත ශාලාවක ඇතුළත පැවතිය යුතු උෂ්ණත්වය සම්බන්ධයෙන් යම් යම් නිර්ණායක තියෙනවා. ඒවා පරීක්ෂණ කරලා ඒවට උපදෙස් දීම වගේ දේවල් ප්‍රායෝගිකව සිදු වෙනවා. කොමසාරිස්තුමා මේ වැඩසටහන අහගෙන ඉන්න කෙනෙකුට හිතෙනවා නම් මම මගේ වැඩබිම තුල නැත්තම් මම මගේ රැකියා ස්ථානය තුල අසාධාරණයට ලක් වෙනවා මගේ අයිතිවාසිකම් උල්ලංඝනය වෙලා තියෙනවා කියලා කොහොමද පැමිණිල්ලක් කරන්නේ? අපිට දුරකථන අංකයක් හෝ ලිපිනයක් ලබා දෙන්න පුළුවන්ද? මෙහෙම දුලාසේ අපේ දැනට පැමිණිලි කිරීම සඳහා ආකෘති පත්‍රයක් තිබෙනවා. පැමිණිලි කිරීම සඳහා ආකෘති පත්‍රය පුරවලා අපිට ලබා දීමට හැකියාව තිබෙනවා. එසේ නොමැතිව එම ආකෘති පත්‍රය පෙරවුවේ නැති වුණත් ලිඛිතව හෝ එසේ නැත්නම් ෆැක්ස් මාර්ගයෙන් හෝ එහෙම නැත්නම් ඊමේල් මාර්ගයෙන් හෝ දුරකථනයෙන් හෝ ඕනෑම පැමිණිල්ලක් අපේ කාර්යාල වලට දැන්නොත් ඒ පැමිණිලි සම්බන්ධයෙන් අපි අනිවාර්යෙන් ක්‍රියාත්මක වෙනවා. මේ දිනවල අපිට පැමිණිලි ඉතාමත්ම බහුල වශයෙන් ගලාගෙන මම එක දවසකට පැමිණිලි 150ක් විතර වගේ ප්‍රමාණයක් යොමු කරනවා අපේ අංශවලට සහ දිස්ත්‍රික් කාර්යාලවලට ඒ සම්බන්ධයෙන් කටයුතු කිරීමට. ඉතින් මේ සම්බන්ධයෙන් අපිට එක දුරකථන අංකයක් ලබා දීමට හැකියාවක් නැහැ දුලාශ. මොකද දැන් මේ පුද්ගලයා මාතර ප්‍රදේශයේ ඉන්නව නම් හොඳම දේ තමයි අපේ මාතර දිස්ත්‍රික්කයේ තියෙන දිස්ත්‍රික් කම්කරු කාර්යාලයට පැමිණිලි කිරීම. ගාල්ලේ ඉන්නව නම් ගාල්ලේ දිස්ත්‍රික් කම්කරු කාර්යාලයට පැමිණිලි කිරීම. ඉතින් අපේ දිස්ත්‍රික්ක පුරාම විහිදිලා පැතිරලා තිබෙන මේ කම්කරු සහකාර කොමසාරිස් කාර්යාල 40ක් තිබෙනවා. මේ 40ෙම දුරකථන අංක අපගේ වෙබ් අඩවියේ සඳහන් වෙලා තිබෙනවා. ඒ සම්බන්ධයෙන් අදාළ සියලු විස්තර එම වෙබ් අඩවිය මගින් අපිට ලබා ගැනීමට හැකියාව තිබෙනවා. එම තමන්ට පැමිණිලි කිරීමට අදාළ ඒ සියලු විස්තර අපි සඳහන් කරලා තිබෙනවා. විශේෂයෙන්ම www.labordept.lk කියන අපේ gov.lk කියන වෙබ් අඩවිය හරහා මේ සියලු තොරතුරු ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඉතින් අපේ ප්‍රධාන කාර්යාලය තිබෙන්නේ කිරුල්ල නාරහම්පිට කොළඹ 5. අපිට ලිඛිත වෙව්වත් අපි අදාළ අංශවලට
යොමු කිරීමට හැකියාව තිබෙනවා. යම්කිසි කෙනෙක් තමන්ගේ ආයතනයේ සිද්ධ වෙන වැරද්දක් පිළිබඳව පැමිණිල්ලක් කරොත් රහස්‍යභාවය රකින්නවද? එහෙම නියාමන තියෙනවද? ඒ පැමිණිල්ල සම්බන්ධයෙන් තිබෙන වාතාවරණය අනුව තමයි මොකද පැමිණිල්ලක් කරාට පස්සේ අපිට නිර්නාමිකව පැමිණිලි කරන්නත් පුළුවන්. එහෙම නිර්නාමිකව කරන ලද්ද පැමිණිලි සම්බන්ධයෙන් අපි හිතමු යම් කිසි ආයතනික සේවකයෙක් නිර්නාමිකව පැමිණිලි කරොත් අපිට අර්ථ සාධක ගෙවන්නේ නැහැ. ඒ වගේ සම්බන්ධයෙන් අපේ නිලධාරීන් යවලා අපිට පරීක්ෂා කිරීමට හැකියාව තිබෙනවා. ඒ පිළිබඳ කිසිම ගැටලුවක් නැහැ. එහෙම අපිට පැමිණිලි එවන්නත් පුළුවන්. ඒ වගේම තමන්ට වුණ අසාධාරණයක් සම්බන්ධයෙන් යම්කිසි පැමිණිල්ලක් කළොත් එහෙම අපිට ඒකෙදී අනිකුත් පාර්ශවයනුත් ගෙන්නන්න ඕනේනේ. ඒ පාර්ශවයන් ගෙන්නලා පාර්ශවයන්ගෙනුත් අපි කරුණු විමසන්නට ඕනේ. එහිදී සමහරට ඒ පාර්ශවයන් දෙක මුණ ගැස්සීමට අවශ්‍යතාවය ඇති වෙනවා. ඉතින් එවැනි අවස්ථාවලදී එවැනි ආකාරයට කටයුතු කරන්න පුළුවන්. නමුත් නිර්නාමිකව අපිට ලැබෙන පැමිණිලි සම්බන්ධයෙන් පවා අපි කටයුතු කිරීමට අපි මැදිහත් වෙන ඒ සම්බන්ධයෙන් කිසිම ගැටලුවක් නැහැ. සමහර ආයතනවල මේ හිඟ වැටුප් ලබා ගන්න ගියාම එහෙමත් නැත්නම් දිරිදීමනා ඒ වගේම මියගිය කෙනෙක්ගේ වැටුපක් සම්බන්ධව දැනගන්න ගියාම බොහෝ වෙලාවට කියනවා ලිපි ලේඛන අස්ථානගතයි කියලා. බොහෝ ආයතනවල මේ ගැටලුව තියෙනවා. ඒ වගේ අවස්ථාවල කවුද කම්කරුවා වෙනුවෙන් පෙනී හිටින්නේ? මෙහෙමයි දැන් අපිට දැන් මෙහෙම ගැටලු ගණනාවක් තියෙන දුලාශි දැන් ඔය සේවක අර්ථසාධක අරමුදලට උනත් දායක මුදල් බැර කිරීමේදී සමහර අවස්ථාවලදී ඒ සේවකීන්ගේ නම් නිවැරදිව සඳහන් කරලා නැහැ ආයතන මගින්. ඒ කියන්නේ මහ බැංකුවට වාර්තා යවද්දී සේවා යෝජකයන් විසින් සමහර වෙලාවට Tamanගේ ජාතික හැඳුනුම්පතේ තිබෙන නම වෙනුවට ඒ නමට වෙනත් සමහර අලුතෙන් නම් එකතු කරලා තිබෙනවා. සමහර නම් අඩු වෙලා තිබෙනවා. මෙවැනි ආකාරයේ ගැටලු ගණනාවකුත් තිබෙනවා. නමුත් ඒවා ඒ සේවක අර්ථසාධක අරමුදලට අදාළව තිබෙන ගැටලු අපිට ඔවුන්ගේ නියම හැඳුනුම්පත ඉදිරිපත් කරලා උපැන්න සහතික ඉදිරිපත් කරලා ඒවා සකස් කර ගැනීමට හැකියාව තිබෙනවා. දැනට එවැනි තත්ත්වයන් තිබෙනවා. ඒ වගේම අදාළ ආයතනය තුල තිබෙන ලියකියවිලි අස්ථානගත වුවත් Tamanට ඉදිරිපත් කරන්න පුළුවන් නම් Tamanගේ ජාතික හැඳුනුම්පත, ඒ වගේම විවාහ සහතිකය, උපැන්න සහතිකය, එසේ නොමැතිනම් මරණ සහතිකය Taman ගාව තිබෙන ලිපි ලේඛන ඉදිරිපත් කරලා තහවුරු කිරීමට හැකියාව ලැබෙනවා නම් ඒ සම්බන්ධයෙන් ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒවා අපි ඒ සේවක අර්ථසාධක අරමුදලේ ප්‍රතිලාභ හෝ එහෙම නැත්නම් පාරිතෝෂික දීමනා හෝ ඒ වගේ ඒවා ලබා දීමට හැකියාව අපිට තිබෙනවා. ඒ සම්බන්ධයෙන් අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. කාලාත්‍රේ කතාබහ තුලින් අද අපි කතා කරේ වැඩ කරන පිරිස පිළිබඳව. වැඩ කරන ඔබ, මම, වැඩ කරන අපි පිළිබඳව. වැඩ කරන අපි සම්බන්ධව ක්‍රියාත්මක වන නීතිය සහ අපේ අයිතිවාසිකම්. අද අපේ මාතෘකාව වුණේ කම්කරු නීතිය සහ අයිතිවාසිකම්. මේ ගැන කතා කරන්න අද අපිත් එක්ක එකතු වුණා කම්කරු කොමසාරිස් ජෙනරාල් නීතිඥ ප්‍රභාත් චන්ද්‍රකීර්ති මහතා. ඒත් එක්කම අද වැඩසටහන සඳහා සම්බන්ධ වුණා ශ්‍රී ලංකා වෙළඳ කාර්මික පොදු කම්කරු සංගමේ ප්‍රධාන ලේකම් සිල්වෙස්ටර් ජයකොඩි මහත්මයා. ඒත් සමගින් ජ්‍යෙෂ්ඨ නීතිඥ ඉසුරු ලක්පුර මහතා අද වැඩසටහන සඳහා දායකත්වය ලබා දුන්නා. තිදෙනාටම බොහොම ස්තුතියි. අපි සූදානම් වෙන්නේ අද වැඩසටහනෙන් සමගන යන්න. අද අපි කතා කරපු මාතෘකාව සම්බන්ධව ඔබ තෘප්තිමත් කියලා අපි හිතනවා. ඔබ වෙනුවෙන් හොඳම දේ තිලන කිරීම පමණයි අපේ යුතුකම සහ වගකීම. අපි සූදානම් මෙවන් රාත්‍රියක මෙවන් මාතෘකාවක් රැගෙන යලිත් ඔබ මුණ ගැහෙන්න. එතෙක් ප්‍රාර්ථනය සෝදායි දවසක්. ආයුබෝවන්.
you.